Okay, Janaka, let's start now. Hello. Okay, good morning, everyone. Hope you are hear me, okay? This is the last session of this series. Today we'll be going to discuss about how to be effective software developer. And for that, we had invited to the one of the leading company in the IT industry, Creative Software. And in here for today, you will be have a senior tech lead in Creative Software, Mr. Janaka. So with that, I will be invited to Mr. Janaka to start the session. Over to you, Janaka. Okay, Yasanti, can you confirm the voice if is it okay? Yes. Yeah, okay, fine. Sorry for the delay. I So, got the bad connection today. Right. that's fine. There's something on for us. Okay then. So we have 27 today. That's good. So let's start. It will be increased with the time, I think. Yes, fine. So we have time till 1 o'clock, right? Yes. Okay, good. So I'll start now. So welcome to this. Now we'll be talking a bit on how to be an effective software developer. That's the topic we'll be covering today. So first of all, myself, and I've been working in software industry for 15 years, where I'm currently at Creative Software with for 1.5 years almost, and I have been working at IFS for 11 years. One thing I want to highlight is the industries that I have worked with. I'll get back to this. It's not mainly about me. One point I want to highlight using this is the industry that you have to work with, being a software developer or an engineer or in any software professional, may vary time to time. So I have been in document management, then mainly distribution manufacturing and vehicle information management, and also in finance during IFS. And now it's something totally different. I'm in healthcare sector at Creative Software. So here I have changed the topic a bit. If you can notice, the given topic is how to become an effective software developer or an engineer. I have changed it to how to be an effective IT professional instead. The reason is, even though a software engineer is the most popular designation, there are many other software professions that are out there. So I want to touch in general, but I will talk more on how to become a software developer. So before we start the actual content, I will give an introduction about Creative Software and what are we looking for as employers in you, and then how can you learn what the employers are expecting. Then it's about how you can prove yourself on what you know. And most of the time, I want to spend on the last part, the different job roles and skills expected. So there I will talk about the different jobs that you can target and what different skills are expected from the industry. And I will talk in detail about how they relate and the differences, and there's a comparison. So that's the main takeaway from this session. About the session, I would switch to Sinhala and English time to time, because basically I want you to understand the content properly. It's not about English or any language related session. So it's up to you. You can ask questions later on. I need to have at least 40 minutes for Q&A, so most of the time is allocated for that as well, but you need to clarify the questions that are in your mind first. It's not about a lecture. You are not sitting there
one is giving marks for just attending this session. So get things clarified, understand what I'm trying to say, and that will help you to get a better understanding of how you should change your path and what you should be doing within the 3 or 4 years during the degree program. So මේක මැදදි මම ස්විච් වෙනවා ඉංග්‍රීසි සිංහල දෙකටම මොකද හැමෝටම මේක තේරෙන එකයි වෙන්න ඕනේ ඕගලන්ට අපහැදිලි දේවල් තියෙනවා නම් ඕන දෙයක් මැදදි වුණත් ප්‍රශ්නයක් නැහැ මේ අන්මියුට් කරලා කතා කරන්න අපි ඒ යන විදිහට තම එහෙම නැත්තම් Q&A session එකේදී අහන්නත් පුළුවන් ඕකේ so it's about new software. Let's see what we do. And I'll switch to a different. Yeah. So basically, we had been in business for last 20 years. And one thing I want to relate from my list of industries is you can see from over here the. Solutions that we have given span across almost all the industries out there. Construction, logistics, you can name it, everything is there. Maybe the only thing that could be missing is like this, because that's a whole new, or not whole different combination out of it. And next, the team, this is the team, this is the management. And we have more than 250 employees working, and not all of them are software engineers. There are many software engineers. There are QA engineers. There are team leads. There are managers. There are admin officers. There are many. So there's a lot of different professions are combined together to give solutions. And there are 700 plus employees by Creative Software, because we do have another company that's registered as a software company separately. So that too had started as a single project. And our main business is we create teams and software teams that are outsourced to software companies outside me. So when they request, they need a 5 or 3 years, we create such teams and we directly work with the teams. So our first customer will always be a software company where they will have intent, some other end users. So how we work in the industry is we join for knowledge sharing sessions, just like the one we do right now. And we do industry visit programs, not during the COVID, unfortunately, but we would love to. And then there are internship programs and also the university outreach program where we have a tighter collaboration with the universities and work with them to conduct some programs. Then there are sponsorships events, also career fairs and student mentoring programs. So there are many programs that you can benefit from what we do. So it's not just the business work that we do at Creative Software. Then there are some of these things I won't go into detail. With NSBN, there's a lot of work going on. And there are CSR work as well. Little Hearts is a major project that we are involved with. Okay, right. Now we'll get to the topic. So how should I learn what they want? මෙතන software company එකක ඔයගොල්ලෝ වැඩ කරන්න යනවා නම් මොනවද තියෙන්න ඕන? ඒ කියන්නේ මොනවද ඒ දේවල් ඉස්සලා මොනවද බලාපොරොත්තු වෙන්නේ ඒ දේවල් කොහොමද ඉගෙන ගන්න ඒ දේවල් කොහොමද මම පෙන්නන්නේ ওই දේවල් ටික තමයි අපි කතා කරන්නේ ඉගෙන ගන්න කොහොමද කියන එක ගැන ගත්තොත් ඕගලන්ට දැන් ඉගෙන ගන්න විදි සෑහෙන තියෙනවා from your subjects
you are taught at the university, of course you can. I had a look at the syllabus and you have quite a lot of ICT subjects. And the main point I want to raise is, please don't limit yourself to what is taught at the university. Because nowadays you can learn a lot of things from just going through the internet. Nowadays we didn't have internet like this. It was just starting back in about 2000 and 2005. So, and the speeds were not enough to even watch a video or any tutorial, but it's a lot different now. So that's a great opportunity. කොහොමද ඉගෙන ගන්න කියන එක ඕගොල්ලන්ට ඇත්තටම හිතලා කරන්න පුළුවන් මේතර කවුරුත් කියන්නේ නැහැ මෙන්න මේ මේ දේවල් විතරක් කරන්න කියලා මම උදාහරණ කියන්නේ YouTube කියන එක විතරක් ගත්තොත් ඒකේ ෆ්‍රී කන්ටෙන්ට් ඕන තරම් තියෙනවා ඉගෙන ගන්න හැබැයි එතන ඕගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියන දේවල් වලින් මොකක්ද තෝරගන්නේ කියන එක මොකද එක ටොපික් එකක් ගෙවම 100ක් විතර එනවා එතකොට තිය ඕගලන්ට මේ මේක බලනවාද මම වෙන එකක් බලනවාද ඒ වගේ අර තෝරගන්න යන වෙලාවම ගොඩක් වැඩි වෙන්න පුළුවන් ඒ කියන්නේ too much choices ඇවිල්ලා මොකද්ද select වෙලි තෝරගන්න කියලා one thing you can try is you can anyway check who is the speaker how is their popularity because there are enough academies and there are enough channels who are teaching. Also at the same time there are individuals who do the same, that's fine. So look at the popularity and the comments and how the feedback has been to what they teach. And there are some other websites that allow you to learn free of charge some content and some have to be paid as well. But you don't have to pay anything really if you are really interested. So when you learn something, it's not like you are attending a lecture or you just listen to what they say. This is something practical. So the main point is you learn something at the same time, you will have to practice what you learn. You will have to do along with them. Maybe it is a workshop style one. කරන දෙයක් නම් වඩා හොඳයි ඒක නැත්තම් පෝස්ට් කර කළ ඕකට ඒකත් එක්ක යන්න පුළුවන් ඒ වගේ ඒ කියලා දෙන දේවල් හරහා ඕගොල්ලෝ ඒ දේ ඒත් එක්කම කරලා දැනුම ගන්න කොහොමද මේක ඇත්තටම ඇප්ලයි වෙන්නේ කියලා ඒ කියන්නේ වැදගත්ම දේ so once you follow a tutorial you can just do exactly as they say and get to the end result But if you haven't understood the basics behind it and the theories behind it and why they were doing that way, then there's nothing that you have learned. So that's the main point. ඇයි මේක කරන්නේ මේක කරලා මෙයා මොකද්ද බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට design කරේ ඇයි මේ විදිහට හිතුවේ ඇයි කියන එක තමයි ඔයගලන්ට ගන්න තියෙන ඕනම දෙයක් ඉගෙන ගන්න. එතනදී ඔයගලගේ අපි කිමු lecture එකකට මම සම්බන්ධ වෙනවා කියන ලෙක්චර් එකකදී ගොඩක් වෙලාවට ඒගොල්ලෝ තියරි සයිට් එක ගොඩක් ටච් කරනවා. දැන් තියරි සයිට් එක ටච් කරාම එතනදිත් බලන්න තියෙන ගොඩක් අර බෝරින්ග්. බොරු කියන්නේ නැහැ අපිට මම ලෙක්චර් එක කියලා තියෙනවා. ලෙක්චර්ස් සමහර විට මුලදී ටිකක් ඔයගලන්ට බෝරින්ග් වෙන්න පුළුවන්. නමුත් ඒ හැම දෙයකම මම පස්සෙ පෙන්නන කම්පැරිසන් චාට් එක හරහා ඒ දේවල් පස්සේ කාලික ඇත්තටම වැඩ කරද්දී ඔයගලන්ට මේ ඕන වෙනවා. එතකොට මේ බේසික්ස් ටික නැතුව, මේ තියරිස් ටික නැතුව ඔයගලන්ට එතනින් එහාට යන්න බෑ ඇත්ත. But one can argue that if you follow a pattern මේ ටික කරලා ඊට පස්සේ කරන්න තියෙන මේ ඊට පස්සේ මම මේක කරනවා. එහෙම pattern එක කොළොට දාගන්නත් පුළුවන්. නමුත් එතන ප්‍රශ්නයක් තියෙන්නේ ඒ pattern එක apply කරන්න පුළුවන් එක જાති ප්‍රශ්නකට විතරයි. එතකොට ප්‍රශ්නේ මාරු වෙච්ච ගමන් ඕගොල්ලන් හරියටම ඔළුවට තියරි එකක් දාගෙන නැත්තම් ඕගලන්ට හිතන්න අමාරු වෙනවා මම මේ වෙනස් වෙච්ච ප්‍රශ්නට අදාළව මේ සොලියුෂන් එක කොහොමද වෙනස් කරන්නේ. So
that's the idea why the importance of learning the theories and the basics is really useful. So that helps you to decide how the theories are applied in real life and how the solutions should change when the problem changes. Right. Then that's about it. So follow YouTube when you can search anything, find it. So what should I search? Then that's another question. If it is a technology, and if it is a theory, you know how to search it. Knowing how to search is a really big thing. Then මම මෙහෙම කියව මේකේ එතන බලයි මොකක්ද මේ search කරන්න අමුතු ඉගෙන ගන්න තියෙන කියලා. හැබැයි content ගොඩක් වැඩි නම් අපිට හම්බෙන්න එතකොට හරිම දේ හොයාගන්න තමයි අමාරු. උදාහරණයක් අපි කියමු C# programming කියලා වගේ type කරොත් ගොඩාක් content එනවා. නමුත් අපි specific වෙන තරමට තමයි අපි හරි C# programming කරලා අපි කොහොමද web development කරන්නේ? C# programming in web development. Web development tutorial with C#. ඔය වගේ අපි පුළුවන් තරම් narrow down කරන තරමට තමයි අපිට ඕනේ විදිය දෙයක් හම්බෙන්නේ. නැත්තම් අපිට ගොඩාක් ඕනේ නැති, කියන්නේ අපිට මේ අවස්ථාවේ අවශ්‍ය නැති content ගොඩක් හම්බෙලා ඔගොල්ලෝ confuse වෙන්නත් පුළුවන්. Because there are too many content out there, you can easily get flooded with things that you may not know interested right now. So how to search is an art, whether it's Google or anything else. That is something you will be using right throughout your career. Even today I do search, because the technologies and all the tools, you can never stop learning. ඒ තියෙන දේවල් කාටවත් කියන්න බෑ. අවුරුදු තුනක් ඉවරලා මම තියෙන ටෙක්නොලොජි ටිකෙන් මත්තිම භාගයක් ඉගෙනගෙන ඉවරයි එහෙම කියන්න බෑ. මොකද මේ දේවල් හැම අවුරුදු අඩුම ගානේ පහෙන් පහටවත් අලුත්ම මේවයි. අපි හිතාගෙන ඉඳිති මෙන්න මේ දෙයක් අපි දැන් යම්තුරුකට ඉගෙනගෙන මේකෙන් වැඩක් කරන්න පුළුවන් කියලා ඒකේ සමහරට අලුත් වර්ෂණයක් එනවා. ඒකින් දේවල් වෙනස් වෙනවා. උදාහරණයක් කියොත් Angular වගේ එකක්, Angular 1 කියන වර්ෂණ එක ආවා web development වලට. ඊට පස්සේ Angular 2 කියන එක ආවන් පස්සේ ඒක ඒගොල්ලන්ගේ breaking changes වෙනවා. ඒ කියන්නේ කරන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඉතින් ඔය වගේ තියෙන දේවල් කාලෙන් කාලේ වෙනස් වෙන එක තමයි එකම පොදු දෙය මෙන්න මේ IT industry එකේ තියෙන. එතකොට වෙනසට හරියන්න නම් අපි කොහොමද දේවල් කාලෙන් කාලේ ඉගෙන ගන්න කියන එක ඔලුවට දාගෙන තියෙන්න ඕන. So that's why I try to emphasize the art of searching is so important for you to learn anything. Right. I think I just missed one slide here on this topic. What do employers look for? I'll just touch on that. So I was telling about how should I learn what they want. So you basically know using the free content and the topics that you are taught in university, use that. So what do employers look for? Employers are looking for people who can deliver work, basically. So we are not specific about the certificate that you hold or any qualifications that you have. And we might not even check a single certificate, not even at the interview, so even after you had joined, because we simply trust and we believe if you had completed a degree, you have the basic knowledge. So we are interested in how you can solve problems using what you have learned. කොහොමද තියෙන ප්‍රශ්නයක් විසඳන්නේ කියන එක ගැන තමයි අපි employer කෙනෙක් හැටියට උනන්දු වෙන්නේ. එහෙම නැත්නම් ඔයගලන්ගේ තියෙන සහතික මොනවද? ඔයගලෝ degree certificate එක pass දෙකේ class එක මොකක්ද? First class ද second class ද? ඒ දේවල් ඇත්තටම interview එකදී බලන්නේ නැහැ. අඩු ගානේ මම දන්න ගොඩක් අය දැන් බලන්නේ නැහැ. එහෙම බලන සමහර තැන් තියෙනවා වෙන්න පුළුවන්. හැබැයි ඔය අපි ඉස්සරම කාලේ හිතුවා වගේ සහතිකයක් තිබ්බ පමණින් එහෙම නැත්නම් ක්ලාස් එකක් ෆස්ට් ක්ලාස් එකක් තිබ්බ පමණින් ඕගොල්ලන්ට
අනිත්යට වැඩිය ලොකු වාසියක් එකපාරට හම්බෙන්නේ නැහැ. ඒක හොඳටම දැනගන්න. නමුත් ඒක කියන්නේ යන්තම් ඩිග්‍රීක පාස් වෙලා ගොඩ යන්න පුළුවන් කියන තේරුම දෙන්න නෙවෙයි. ඕගොල්ලෝ කරන ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක උපරිමයෙන්ම කරන්න. මොකද ඒ දේවල් හරහා ඕගොල්ලෝ හරියට ඉගෙන ගත්තොත් ඒ දේවල් ඇප්ලයි කරන්න ඉබේම පුළුවන් වෙනවා. හැබැයි ඉගෙන ගන්න නැතුව වුණත් ඕකේ ක්ලාස් එකක් අරගෙන මොකක් හරි කරලා කොහොම හරි පාස් වෙන්නත් පුළුවන්. මොකද අපි හැමෝම යුනිවර්සිටි ගිහිල්ලා එකින් ආපු කට්ටියෙන්. ඉතින් අපි ඕවල දන්නවනේ කොහොම හරි විභාග ලංකාවේ කොහොමද තියෙන්නේ කොහොමද වැඩ වෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම සබ්ජෙක්ට් එක නොදැන පාස් වෙන්න පුළුවන් එක්සෑම් සෝන කරන් තියෙනවා. ඒක 아무තු දෙයක් නෙමෙයි. මම මෙතනදී එහෙම නැහැ කියන එක සබරගම යුනිවර්සිටි එකේ ප්‍රශ්නයක් වත් කොහෙවත් ප්‍රශ්නයක් නෙමෙයි. ඒක සාමාන්‍ය තත්ත්වය. ඒ නිසා තමයි අපි ওই විභාග වලින් එන ලකුණු ගැන ලොකුවට බලලා ඒකෙන් තීරණය ගන්නේ නැත්තේ. නමුත් මෙතන මෙහෙම එකක් තියෙනවා. Now this is very specific to the degree program that you are Bachelor of Arts in ICT. That's fine. That's not something you can change or even the lecturers or whoever is deciding can change. That's something coming from the faculty. I'm just giving my honest opinion. You don't have to get discouraged hearing what I say. When you say Bachelor of Arts, that itself might not give a proper idea on your background. But then it says Bachelor of Arts in ICT. As students, what you have to take is you will have to make an extra effort to prove yourself. Then Bachelor of Arts in ICT කියන නමනේ ඔයගලන්ට හම්බෙන්නේ මොන ඩිග්‍රීකද කරලා තියෙන කියවම ඉතල මොක තමයි අහන්නේ. එතකොට ඒක අහුවට පස්සේ ඉන්ටර්විව් එකකදී නැත්නම් එම්ප්ලොයර් කෙනෙක් ඒගොල්ලෝ ගිහිල්ලා ඔයගලන්ගේ සිලබස් එක හොයාගෙන ඒකේ තියෙන සබ්ජෙක්ට්ස් මොනවද ඒව බලන්න යන්නේ නැහැ. ඒක ප්‍රැක්ටිකලි වෙන්නේ නැහැ. එතකොට ඔය ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකේ නමෙන් අයිඩියා එකක් ගන්න හදනවා. ඔතන බැචලර් ඔෆ් ආර්ට්ස් කියන නම තියෙන නිසා ඔයාලට එතනදි පොඩි අවාසියක් වෙනවා. මොකද මේ සයන්ස් ඩිග්‍රී එකක් නෙවෙයි මෙතන වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන අය ICT ඉගෙනගෙන එනවා කියන එක හිතෙන නිසා. හැබැයි ඒක ස්ටුඩන්ට්ස්ලා හැටියට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලෝ ප්‍රූව් කරොත් මම කොහොමද මේව වලින් මගේ දැනුම පාවිච්චි කරලා දෙයක් කරලා තියෙන්නේ කියලා ඔය නම කියන එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. So even though you might get disadvantaged on paper just because of the name is having a Bachelor of Arts degree, if you can prove yourself how the knowledge that you have been applied in real life, it won't be an issue. That's the point. Inside that method in lang ayuda mama karla tiyena me evilla tiyena pita wadak naha mata අසාවක් හම්බෙන්නේ. ඒ වගේ ඩිස්කරේජ් වෙන්න එපා. මේ පොඩි වැඩිපුර එෆර්ට් එකක් දාන්න ඔයගොල්ලෝ ප්‍රූව් කරන්න. So let's see next how you can prove yourself. Okay. During the subjects that you learn, I'm sure there are certain assignments where you will have to do some projects. They will be given a mark, so you will be given a grade, of course. What normally happens is you do the bare minimum or what is needed to earn a good grade. But we mostly fail to do something worthwhile, give a proper solution or take an extra mile. ඔයගොල්ලෝ ඉගෙන ගන්න subject වලදී අනිවාර්යයෙන්ම project එකේ මම හිතන්නේ අන්නෝ ඔය උතන තමයි අපිට ස්ටුඩන්ට්ස් හැටියට වෙන අවශ්‍ය වෙන්නේ. අපි ග්‍රේඩ් එකක් ගන්න ඕන දේ කරා ග්‍රේඩ් එකක් නැත්නම් හොඳ ග්‍රේඩ් එකක් අපි තුන් A+ එකක් ගන්න ඕන විදිහට දෙයක් කරයි.
හැබැයි අපිට ඕන තරම් දේවල් තියෙනවා ඒක එතනින් එහාට කරන්න. උදාහරණයක් අපි යමු ප්‍රොජෙක්ට් එකක් දෙනවා. ඇත්තට කස්ටමර් කෙනෙක් ඔයගලන්ට නැහැ. ඔයගොල්ලෝ හිතලා මේ විදිහ සොලියුෂන් එකක් දෙන්න අපි කියමු. වෙබ්ජි සාපු කඩයක් තියෙනවා ඒගොල්ලන්ට ඉන්වෙන්ටරි මැනේජ් කරන්න ඔයගලන්ට පොඩි සිස්ටම් එකක් හදන්න කියලා. Imaginary customer connect. You might be asked to give a solution to an imaginary customer with an assumed problem and give a solution. So the advantage is the problem is also there and you don't have to reach out to the real world to work with real people, but you can keep on giving the solution and developing something. ඉතින් ඒ වගේ අවස්ථාවක ඒ කියපු දෙයට විතරක් යම් solution එකක් දීලා ඒ අවශ්‍ය ග්‍රේඩ් එක ගන්න පුළුවන්. ඒකේ ලොකු අමාරුවක් නැහැ. නමුත් ඉන්ටර්විව් එකේදී අපි බලන්නේ ගොඩක් වෙලාවට ඔන්න ඔය දේවල්. අපි කියමු ඔය ප්‍රොජෙක්ට් එක ගැන විස්තර අහද්දි මේ විදිය දෙයක් ඇයි කරේ කියන එක විස්තර කරන්න බැරි නම් මේ ටෙක්නොලොජි කයි පාවිච්චි කරේ කියලා විස්තර කරන්න බැරි නම් ඒක කෙනෙක් කියපු නිසා මම කරා. එහෙම නැත්නම් මම දැනන් හිටපු දේ නිසා මම ඇප්ලයි කරා. එහෙම නැත්නම් අනිත් ටීම්සුත් මේක තමයි පාවිච්චි කරන්නේ ඒ නිසා මමත් ඒක පාවිච්චි කරා. ඔය වගේ උත්තර නම් හම්බෙන්නේ ඒකෙන් අපිට පේනවා ස්ටුඩන්ට් මේ දේ හරියට තේරුම් අරගෙන නෙමෙයි කරලා තියෙන්නේ කියලා. So these are the actual chances that you make yourself to prove how good you are along with the normal assignments that you are given during the 3 year or 4 year time. එතනදී ඇත්ත කස්ටමර් කෙනෙක් නම් මේක කොහොමද ප්‍රශ්නයක් වෙන්නේ? උදාහරණයක් හැටියට අපි දැන් මම කියපු උදාහරණයක් ගත්තොත් ක්ලෝත් ස්ටෝර් එකක් රෙදි කඩයක්. එතන තියෙන කෙනෙකුට එතන ඉන්වෙන්ටරි මැනේජ් කරන්න, යාගේ සේල්ස් කරන්න, වාට පොඩි සිස්ටම් එකක් හදන්න කියන. ඒ එතන යම් ස්කෝප් එකක් දීලා තියෙයි. ඒ ස්කෝප් එක මීට වෙඩිය වෙනස් වුණොත් කොහොමද මේක වැඩ කරන්නේ? මේක ෆෝන් එකකින් වැඩ කරන්න පුළුවන් කද්ද හදන්න, ඇප් එකක් හදන්න, නැත්නම් වෙබ් බේස් සිස්ටම් එකක් හදන්න. ඊට පස්සේ ඒ ඉන්න කට්ටියට මේක තේරෙනවද? සමහර විට ඒකලංගේ IT දැනුම ගොඩක් අඩු වෙන්න පුළුවන්. එතකොට එහෙම කෙනෙකුටත් මේක user friendly කරන්නේ කොහොමද? ඊට පස්සේ එයා තව shop එකක් අරිනවා අපි කියමු. එයාගේ තව branch එකක් කරනවා වෙන city එකට. And එහෙම වෙලා කොහොමද මේ solution එක apply වෙන්නේ? එයාට බලන්න ඕනේ මෙතන stocks නැත්නම් තව තැනක stocks තියෙනවද කියලා. ඔය වගේ අපිට ඇත්ත ජීවිතේ මේක කරන්නේ කොහොමද කියන එක හිතාගෙන යන්න පුළුවන්. නමුත් ඔය හිතන ලෙවල් එකේ අපිට දැන් කාලෙකුත් තියෙනවානේ. ඔය ඔක්කොම කරන්න කවුරුත්ම වෙලාවක් ඉන්නේ නැහැ. අඩු ගානේ ඔයගලන්ට හිතලා මෙන්න මේ වගේ සිනාරියෝස් ආවොත් මම මේ විදිහේ චේන්ජස් කරනවා මේ හේතු නිසා කියලා ගන්න පුළුවන් නම් අන්න එතන තමයි ඔයගොල්ලෝ ඉගෙන ගන්න. So try to come up with your own problem areas and think outside of the scope that you are given to see what more issues that can be there. And how the solution that you are going to give is going to come. With my clothing store experience, example, if they have another branch open in another place, how are they going to use the same system? So that has to be a web-based one. Then if you don't have stocks at this branch, how can you check the stocks at a different branch? Likewise, there are endless amount of problems that you can add on and think how the solution has to change. And even if not so, what happens in your mind is when you start thinking about such problems and how the solution has to be, even without implementing or taking time to do anything with the system or change anything with the system, you start developing to that thinking pattern. ඒ විදිහට ඔයාම ඔගොල්ලම ප්‍රොබ්ලම්ස් හිතලා මේ වගේ ප්‍රශ්නයක් ආවොත් සිස්ටම් එක මේ විදිහට වෙනස් කරනවා කියන එක හිතන්න පුරුදු වුණායින් පස්සේ එතකොට ඔගොල්ලෝ ඉබේම හිතන්න පුරුදු වෙනවා ඇත්ත ජීවිතයේ ප්‍රශ්න වලට කොහොමද මේ සොලූෂන් එක යන්නේ කියලා. ඕක තමයි ගන්න තියෙන ප්‍රධාන දේ. අපි මොනවා ඉගෙන ගත්තා? ඒ එතකොට තව සමහර අහන ප්‍රශ්න වලදී අහන්න පුළුවන්. හරි දැන් object oriented concepts කියන එක ඉගෙන ගන්නවා යම් කාලයකදී ඔයගොල්ලෝ OOP concepts කියන. දැන්
ඕක කොහොමද මේකට ඇප්ලයි වුනේ අන්න ඒ වගේ දේවල් වලදී තමයි තේරෙන්නේ ඔගොල්ලෝ කොහොමද තියරි එක හරියට තේරුම් ගන්න තියෙන්නේ so there are enough questions that we can ask on connecting the theories and the solutions that you do through the assignments and ask how have you connected the concepts to solutions and that's where you prove how you well you have understood the theories oka ek vidya then oy mama kiwa assignments gan then another opportunity that you all have is create something or do something outside of what you are asked to complete your degree degree ekey karanna kiyana assignments walata amatharawa amath wenas deyak hithala karanna e hithala karanawa kiyana de ඇත්තම දෙයක් වෙන්නත් පුළුවන් නැත්නම් ওই විදිහට ඔයගොල්ලෝ හිතලා දෙයක් හදනවා වෙන්නත් පුළුවන් ඉමේජිනරි සොලියුෂන් ප්‍රොබ්ලම් එකකට සොලියුෂන් එකක් දෙනවා වෙන්නත් පුළුවන් ඉතින් ඔන්න ඔය කෑල්ල තමයි ගොඩක් වෙලාට වෙන්නේ නැත්තේ සහ කරන කට්ටිය කීප දෙනෙක් ඉන්නවා ඒගොල්ලෝ කෙලින්ම ස්ටෑන්ඩ් අවුට් වෙනවා මම කලින් කිව්වනේ ඔයගොල්ලෝ කරන ඩිග්‍රී එකේ ක්ලාස් එක අපි ලොකුවට බලන්නේ නැහැ කියලා හැබැයි සමහර ටික දෙනෙක් ඉන්නවා එක්ස්ට්‍රා දේවල් කරලා ඔය වගේ ප්‍රූව් කරන. අන්න ඒ වගේ කරන ටික දෙනාව ක්ලාස් එකටත් වෙදී කෙලින්ම උඩින් පේනවා. මෙයා ලොකු එෆර්ට් එකක් දාගෙන මේ මේ දේවල් කරලා තියෙනවා. එහෙම ඩිග්‍රීකේ ඉල්ලලා තියෙන ඇසයින්මන්ට්ස් උත් නෙවෙයි. එතකොට ඒ දේවල් හරහා මෙයා ප්‍රූව් කරලා තියෙනවා සහ මේක මේ ඉන්ටර්වයුව එකට ඕන නිසා කරාම වෙන්නේ නැහැ. මොකද එහෙම දෙයක් කරද්දී ඔගොල්ලෝ ඉබේම ඉගෙන ගන්නවා. When you start doing something in addition to what is being asked, not only you gain enough knowledge to do something useful in the real world, you gain enough confidence, and you easily stand out from the rest. So when that happens, the label that is given to you with the Bachelor of Arts in ICT or the class that you carry with first class or second class, all of those things might not matter. So that's what I said. Why I said the label that might be a disadvantage on paper will not be a problem to you anymore if you can put in the right effort and come up with something on your own to prove yourself. ඔතනදී තව දෙයක් තියෙනවා දැන් හරි මම යමක් ඉගෙනගෙන තියෙන්නේ මට ඉතින් සෙකන්ඩ් ඉයර් වගේ ඉන්න කාලේ පුළුවන් ඔය වගේ දේවල් පටන් ගන්න. දැන් ඔයගලන්ට තියෙන ප්‍රශ්නයක් තමයි ටෙක්නොලොජි යම් දේවල් ටිකක් ඉගෙනගෙන තියෙන. මට කෝ ගණනලා තියෙන මමත් ඉගෙනගෙන තියෙන. හැබැයි මට කන්ෆිඩන්ස් නැහැ මේක පාවිච්චි කරලා සම්පූර්ණ සොලියුෂන් එකක් දෙන්න. මේ අවස්ථාවේදී ඔයගලන්ට මේ ජෙනරික්ස් ප්‍රශ්නයක් හිතාගෙන මෙන්න මේ වගේ දේකට මොකක්ද කරන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දැකලා තියෙන එකක් ඒ විදිහට මහදන උදාහරණයක් විදිහට අපි හිතමු chat application එකක් හදනවා whatsapp වගේම ඒකෙම copy එකක් හදනවා whatsapp කොහොමද වැඩ කරන්නේ ඒ විදිහටම එකක් හදනවා users ලා register වෙන්න පුළුවන් add කරගන්න පුළුවන් chat කරන්න පුළුවන් skype වගේ එකක් හදනවා ඒ වගේ තියෙනම එකක් copy කරලා හදන්න ප්‍රශ්නයක් නැහැ ඔයා ඒකද ඉගෙන ගන්න ඒක ඒ වගේ දෙයක් ඔයාට projects කරා කියලා කියන්නේ example practice project එකකට කරා කියලා දාන එකක් ප්‍රශ්නයක් නැහැ මොකද එතනදී ඉගෙන ගන්න දේක් අනිවාර්යයෙන්ම තියෙනවා දැන් කොපි කරලා හදනවා කියන එකේ අපිට නැති වෙන්නේ අර සොලියුෂන් එකක් හිතන කෑල්ල විතරයි. මොකද අපි දන්නවා සොලියුෂන් එකක් ඒක බලාගෙන හදන්නේ. හැබැයි හදන්න ගියාම ඉගෙන ගන්න දේවල් ඕන තරම් තියෙනවා. So just by even if you try to copy a solution and create one on your own just like make a copy of WhatsApp or make a copy of Skype the only thing you are missing is coming up with a solution yourself. But implementing the solution hold on. I think you lost the share. Can you see the share screen? Yeah. Okay, right. Yes, Janaka. Yeah, okay, so my connection is not that good. Okay, so I was telling copying a solution and implementing it yourself
that alone can give enough experience. So what are the things that I say? Go out of the scope of your assignments, then come up with your own problems and create example projects. Then third one is copy an existing product and create it yourself. ඔගලන්ට assignments වලින් දීලා තියෙන දේවල් වලින් එහාට ගිහිල්ලා අලුත් දේවල් implement කරන්න. ඊට පස්සේ ඕගොල්ලෝ දෙවෙනි එක මොකද්ද? ඕගොල්ලෝ අලුත් දේවල් හිතලා ඒවා implement කරන්න. Imaginary customer කෙනෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි එක existing products අරගෙන ඒවා වලින් ඒවා වල solution එක copy කරලා ඕගොල්ලෝ අලුතෙන් implement කරන්න. ඒ වගේ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අන්තිම එක තමයි ඕගලන්ට ඇත්තටම යම් සොලියුෂන් එකක් ඉම්ප්ලිමන්ට් කරන්න මොකක් හරි පොඩි දෙයක් වෙන්න පුළුවන්. يعني ඕගලන්ට ඒ වගේ සොලියුෂන් එකක් ඉම්ප්ලිමන්ට් කරලා සල්ලි ගන්න බැරි වෙයි. ඕගලන් දන්න පොඩි බිස්නස් එකක් තියෙනවා නම්, ෂොප් ඕන කෙනෙක් ඉන්නවා නම්, එයාට කතා කරලා බලන්න මෙහෙම මම පොඩි සිස්ටම් එකක් හදුවොත් පාවිච්චි කරන්න try කරන්න පුළුවන් වෙයි. මම කියන හැම එකම මේ සොෆ්ට්වෙයාර් සිස්ටම් එකක් එක තමයි මම ලොකු උදාහරණ දෙන්නේ. මම මේ සොෆ්ට්වෙයාර් ඩෙවලොපර් කෙනෙක් වෙන අපි බලන දේවල් ගොඩක් ටච් කරන නිසා. නමුත් ICT ඩිග්‍රියකින් ඉගෙන ගන්න ඕගලන්ට තව වෙනස් දේවල් තියෙනවා. ඒක ග්‍රැෆික් ඩිසයිනින් වෙන්න පුළුවන්, 3D වෙන්න පුළුවන්, බිස්නස් ඇනලිසිස් වෙන වෙන දේවල් තියෙනවා. පුළුවන් කෙනෙක්ව හොයාගෙන ඒගොල්ලන්ගේ තියෙන ප්‍රශ්නයක් අහලා මේකට මෙන්න මේ විද්‍යාවක් කරන්න පුළුවන් කියන දේ එයත් එක්ක කතා කරන්න. ඕක කරගන්න පුළුවන් නම් ඔන්නෝගොල්ලෝ දී ප්‍රශ්න ගොඩක් ඒගොල්ලන්ගේ පැත්තෙන් එනවා. සමහර විට ඔයාට සිස්ටම් එක ඉම්ප්ලිමන්ට් කරන්න බැරි වෙයි. එහෙම දැනුමක් නැති වෙයි. නමුත් ඔයාට සොලියුෂන් එකක් දෙන්න පුළුවන් වෙනවා. හරි, මේ ප්‍රශ්නෙට මෙන්න මේ විදිහේ දෙයක් හදුවොත් හොඳයි නේද? එහෙම දෙයකට මොකද හිතන්නේ? එහෙම දෙයකට ඉම්ප්ලිමන්ට් කරන්න බැරි වුණත් ස්ක්‍රීන් එක ඩිසයින් කරලා පෙන්වන්න පුළුවන්. මේ දි ස්ක්‍රීන් එකක් තිබ්බොත් හොඳයි. So the last thing is I'll share the screen. If you can come up with actual customer, or it could be a very small project, talk to them and see what are their problems. Even if you can't implement it altogether, at least talk to them and see if you are okay with this kind of solution. Do some screen designs and show them, what if I do something like this, will it benefit? Likewise. So assignments, going out of scope, then coming up with your own problems and solutions, then copying an existing product, then implementing something in real life actually. So those four methods you can try, and don't be afraid to include them in your CV. That will be really useful, given that you know everything about what you have done. ඇයි මේවා කරේ? ඒ දේවල් CV එකට දාන්න බය වෙන්න එපා. ඇයි මේ දේවල් කරේ? මේක මෙහෙම දෙයක් කරන්න මම හිතුවේ ඇයි? මේ දේ පාවිච්චි කරේ ඇයි? ඇයි මේ වගේ ප්‍රශ්නකදී මේ වගේ solution එකක් මම දුන්නේ? මේ වගේ ප්‍රශ්න එතකොට වෙනස් වුණොත් මම මොකද්ද කරන්නේ කියන එක හිතනවා ඉබේම පුරුදු වෙලා ඉවරයි. මේක ගැන ඕගොල්ලෝ තනියෙන් හිතලා කරන්න. මොකද මේ කරන දේවල් මොනවද කියලා කවුරුත් පස්සෙන් ඇවිල්ලා ඕගලන්ට මේ දේ කරන්න කියලා කියන්නේ නැහැ. ඕගොල්ලෝ පොඩි ළමයි නෙවෙන්නේ. ඉතින් ඔන්න ඔතනින් තමයි මම කියන්නේ ගොඩක්ම ලොකු වෙනසක් වෙන්නේ ඕගලන්ගේ සහ වෙන ඕනම කෙනෙක්. Right. So this is the area that I want you to get a good understanding. So I will be explaining the different job roles that you can touch after you have completed the BA in ICT degree, and the different skills expected from us for each of the job roles. So I will go through each of these job roles and first explain what is basically done by each of these jobs. And then I will go through each of these skill areas and explain why the
level is given to each job role. මේක තමයි මේ session එකේ ඔයගලන්ට ගන්න තියෙන ප්‍රධාන දෙවෙනි දේ. කලින් මම කිව්වා කොහොමද ඔයගොල්ලෝ prove කරන්න කියන එක තමයි මූලිකම දේ. ඒ prove කරන දේ මම ටාගට් කරන්නේ මොන job එකකට අනුව prove කරනවාද කියන එක මෙන්න මේකෙන් එන්නලා දෙනවා. මුලින්ම මම විස්තර කරන්න මේ එක එක job roles මොනවද කියලා කෙටියෙන්. software engineer හෝ developer. දැන් මේ නම් ගැන කවට specific වෙන්න එපා මේ වලට ටිකක් වෙනස් නම් just එකේ පාවිච්චි වෙනවා. දැන් අපි ගිය කාලේ නම් programmer කියලා අපි join උනේ. ඊපස් software developer වුණා. දැන් software engineer වෙනවා. ඒක ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන් එක එක විදිහට යනවා. Basically when you see a software engineer he is the role that I explained throughout the session. Where you would be designing, implementing, and supporting, at least designing and implementing a product or a part of a product as a part of a team. In most cases, you are likely to be a team member than an individual. Or if you are an entrepreneur, if you start your own business, you could be doing it yourself. So that's basically what you do. And software engineer කෙනෙක් කිව්වම ඔය විදිහට තමන්ම product එකක් design කරලා develop implement කරලා කියන develop කිරීම තමයි ගොඩක් වෙලාට වෙන්නේ. ඊට පස්සේ quality assurance engineer කිව්වම you are expected to do the testing part of the product. So you should know why it is made in that way and what you should be testing. And how to test and how to make sure they are bug free. මොකද්ද මේ ප්‍රොඩක්ට් එකේ වෙන්නේ? QA engineer කෙනෙක් යටතේව දැනගන්න ඕනේ. ඇයි මෙහෙම දෙයක් කරලා තියෙන්නේ? මේක තනදි මම මොකද්ද ටෙස්ට් කරන්න ඕනේ? මේ විදිහේ change එකක් කරලා නම් මම ටෙස්ට් කරන්න ඕනේ මොන area එකක්ද? ඒක මම කොහොමද ටෙස්ට් කරන්නේ? ප්‍රශ්න මොකුත් නැහැ, bugs නැහැ කියන එක verify කරන්නේ කොහොමද? මම ඊළඟට මේක එක areas කෙන යන්නම්. දැන් මේ role එකගෙන ඉස්සරහට කරන්නේ UI UX engineer user interface and user experience engineer කියන එකේ ඔක roles දෙකක් හැටියට සමහරුන් කියනවා ගොඩක් වෙලාවට ওই දෙකකටත් යනවා user interface කියන එකේ තියෙන්නේ you would be designing a visual user interface the interface that you see in a software or an app and to that you should have enough experience on how the apps look like what are the new trends how you should be designing it who is the end user understanding the end user and understanding what is the solution is about UI engineer කෙනෙක් තමයි visually අපිට app එකේදී එහෙට පේන දේ design කරන්නේ මේක ඇයි මේ වගේ software එකක් හදලා තියෙන්නේ මේ වගේ කාටද හදලා තියෙන්නේ පාවිච්චි කරන කෙනා මොන විදිය කෙනෙක්ද එයාටයි මේ වගේ දෙයක් තියෙන්න ඕනේ කියන එක හිතලා visual design කරනවා මේක design කරද්දී UX engineer කියන කෙනාත් පාවිච්චි වෙනවා user experience කියන කෙනා දැනගන්න ඕනේ ගොඩක්ම ඇයි මේම දේවල් solution එකක් දෙන්නේ මේක පාවිච්චි කරන end user මොන වගේ කෙනෙක්ද මෙයාගේ දැනුම මට්ටම මොකක්ද එයාට මේක තේරෙන්නේ කොහොමද එයාට මේක effectively පාවිච්චි කරන්න මේ දේ කොහොමද මම පෙන්වන්න ඕනේ අන්නේ ඒ දේ සමහර UI engineer කෙනෙක් අරහා කරගන්නවා වෙන පුළුවන් හැබැයි user experience engineer එයා තමයි decide කරන්නේ මෙන්න මේ විදිහේ user experience එකක් තමයි මේ මේක end userට දිය යුත්තේ කියලා then 3D or graphic design graphic designer could be used as a part of a UI engineer's process to design certain parts of graphics even 3D 3D is a bit different so but again the graphic designer should know why this is done and more about the product and more about the end user also a 3D designer could be different he could be needing most of the tools knowledge how to design certain things in 3D but again the importance of where this is being used and the creativity is a lot
3D graphic designer කෙනෙක් කියන දේවල් ගොඩක් අර graphic designer කෙනෙක්ව පාවිච්චි වෙනවා UI engineer කෙනෙක්ගේ වැඩ හරහා UI engineer කෙනෙක් decide කරොත් මේ මේ විදිය graphics එන්න ඕනේ කියලා ඒ සමහර දේවල් design කරන කෙනා වෙන පුළුවන් graphic design then the business analyst so business analyst would have to understand the problem and come up with a functional solution and convey that message to a software developer or an engineer so they are basically the ones who are connecting the real world problem with the software engineers and or maybe converting the real world problem in a way that a software engineer can understand business analyst connect තමයි ඇත්ත ලෝකේ තියෙන ප්‍රශ්නය තේරුම් අරගෙන ඒක හරහා functional solution එකක් කොහොමද දෙන්නේ මේ solution එක කොහොමද මේ software එකකින් හැදිය යුත්තේ කියන එක software engineer කෙනෙක්ට කියලා දෙන්නේ එතකොට ඇත්ත ලෝකයේ සහ software engineer අතර පරතරය මේ business analyst කෙනෙක්ගෙන් ගොඩක් වෙලාට හැදෙන then the devops engineer that's basically about development operations where there are enough support systems that work in hand while the development process is going on there are deliveries there are build systems there are what you call continuous integration all those things are a set of tools that work together and that is being controlled or installed through the devops engineer DevOps කට්ටිය තමයි development software development process එකේ පාවිච්චි කරන ගොඩක් tools. ඒක install කරන tool වෙන්න පුළුවන්, build කරනවා වෙන්න පුළුවන්, package කරනවා, ඒවා deliver කරනවා, ඒ දේවල් ඔක්කොම එකතු කරලා එකට වැඩ කරනවා. Then the support engineer who is basically facing the end customers questions or requests, mainly the questions when they have issues or bugs and report it. Then they would take the bugs and they would see if there's a solution to the bug that is reported and how we can get the solution. And if there is not, how you can transfer that question to a through a business analyst or a QA engineer to a software engineer to get that fixed. So he should also have good enough knowledge on the domain and how to solve the problem and how the issue to the relevant people. Support engineer කෙනෙක්ගේ ලොකු දැනුමක් තියෙන්න ඕනේ domain එක කොහොමද කොහොමද fix වෙන්නේ යුත්තේ එක කාටද යොමු කරන්නේ QA කෙනෙකුටද ඊට පස්සේ business analyst කෙනෙකුටද යොමු වෙ යුත්තේ නැත්නම් directly එකට solution එකක් තියෙනවා නම් මම ඒක දෙන්නේ කොහොමද ඒ දේවල් ඔක්කොම පාවිච්චි කරන support engineer කෙනෙක්ගේ හරහා then let's look at each of these skills so I'll take one skill and touch through all of these technology concepts and also the technologies why I made it as technology concepts is there's a misunderstanding within most of the students that knowing the technology alone is enough to become a software developer That is false. You can see from the other skills there are many that are needed that I expected. So technology plays a key role for sure. Technology concepts are technology skill එක නැතුව software developer කෙනෙක් වෙන්න බෑ. ඒක sure. නමුත් ඒක විතරක් තිබ්බ කියලා software developer කෙනෙක් වෙන්නත් බෑ. Compared to the other roles, now what you have take from this session next slide is. You can get an idea what kind of a role that I will be targeting by the end of my degree. And ඒක දැනගන්න මේක පාවිච්චි කරන්න. Software developer කෙනෙක් වෙන්න technical knowledge එක හොඳටම තියෙන්න ඕනේ. මම මේ score එක දෙන්නේ 6. තියෙන්න පුළුවන් උපරිම ගාන 6න් 6ම දීලා තිනවා. මොකද technology කියන එක ගොඩක් වැදගත්. සහ concepts. සමහරු ඉන්නවා technology දන්නව concepts දන්නේ නැහැ. ඒ කියන්නේ අපි කියමු මෙන්න මේ දේ කරන්න කිව්වොත් ඒක කරන විදිය දන්නවා හැබැයි ප්‍රශ්නයක් දුන්නම ඒකට කරන්න ඕනේ මෙන්න මේ දේද කියලා හිතා ගන්න බෑ concept එක දන්නේ නැත්නම් so there's a
clear distinction between that. There are some people who knows technology, but not the technology concepts. So given a solution, if you know just the technology, you can implement it. But given the problem, only if you know the technological concepts, you can come up with a solution on thinking this kind of a technology should be applied to give a solution to this problem. ඒ වෙනස පැහැදිලිව තේරුම් ගන්න. අන්න ඒක තමයි මෙතනදී ගොඩක්ම කියන්න ඕනේ මේ දෙකම මේ අපි බලනවා. ඉදිරි කරපු ප්‍රොජෙක්ට් හරහා අපි ප්‍රශ්න අහන දේවල් වලින් බලන්නේ මේ ප්‍රශ්නෙට මේ ටෙක්නොලොජික කොහොමද ඇප්ලයි කරේ ඇයි ඇප්ලයි කරේ ඒක වෙනස් වුණොත් ප්‍රශ්න වෙනස් වුණොත් කොහොමද වෙනස් වෙන්නේ. අනිත් ඒව බලද්දී quality assurance engineer කෙනෙක්ගේ technology conceptualize එක මේ මම 6කට සාපේක්ෂව තමයි එතනට ඔක්කොම යන්නේ මේ වගේ මට්ටමක තිබ්බනම් ඇති ඊළඟට UX UI engineer 3D business analyst ඒගොල්ලන්ට technology එක ගැන ලොකු දැනුමක් තියෙන අවශ්‍ය නැහැ උදාහරණයකට මම කිව්වොත් මම IFS එකේ වැඩ කරද්දී ඒගොල්ලෝ business analyst ලා හැටියට ගන්නෙ industry එකේ knowledge එක තියෙන කට්ටිය ඒ කියන්නේ සමහරු වෙනවා chemical engineering degrees කරපු කට්ටිය සමහරු වෙනවා manufacturing පැත්තේ කරපු supply chain management පැත්තේ degrees කරපු කට්ටිය සමහරු වෙනවා සීමා කරපු කට්ටිය finance පැත්තේ ඒගොල්ලන්ට IT knowledge එකක් බොහොම basic knowledge එකක් තියෙනවා අන්න ඒකයි මම කියන්නේ technology ගැන ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ නමුත් business එක ඇත්ත ලෝකෙ කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන තමයි ඕනනේ ඒක ගැන මම වෙනමෙන් Then the DevOps and the support engineer. DevOps engineer's role is basically working with most of the tools. So they should be knowing about that very much and how the tools and the technologies work hand in hand. DevOps engineer get to make a whole lot of support engineer get to tiyam tarakata tiyenawa. Menne me support engineer kiyanne ke meheme ekak tiyena me godak aya hituna support engineer kiyanne ara call centers tiyene ඕකට එනස ගොඩක් අය යන්නේ නැහැ. හැබැයි එහෙම නෙමෙයි. සපෝට් ඉන්ජිනියර් කියන්නේ software engineer plus තව දේවල් ටිකක් යාට තියෙන්න ඕනේ. එයාට software develop කරන්න දැනුමක් තියෙන්න ඕනේ. එයාට technologies කියන දැනුමක් තියෙන්න ඕනේ. solution එක ගැන දැනුමක් තියෙන්න ඕනේ. මිනිසුන්ව handle කරන්න හැටි ඒ දේවල් ගැන දැනුමක් තියෙන්න. ඒ නිසා ඒක මේ අර පහත් කළ සැලකිය යුතු role එකක් නෙවෙයි. ඕව වෙලා තියෙන අපේ අද දැනුමක් නැති නිසා අපි ඒ වගේ jobs වල යන්නේ නැහැ. Right then I'll go to the analytical. I'll basically touch the roles that are mostly dependent on the analytical. You can see that is software engineer, QA engineer, business analyst and also these two. Software developer කෙනෙක්ට analytical skills ඇයි ඕනේ? Analytical skills කියන්නේ problem solving skill එක මේ problem solving skill එක නැත්තම් වෙන්නේ තමන් දන්නව මෙන්න මේ විදිහේ ප්‍රශ්නයක් ආවොත් මේ විදිහ එකක් කරන්න කියන මම කලින් කිව්වා වගේ හැබැයි එතනින් එහාට ප්‍රශ්නේ වෙනස් වුණාම මොකද්ද කරන්නේ කියන එක හිතා ගන්න අමාරු වෙනවා තමන්ගේ analytical skills අඩුනා එතකොට ඒක කොහොමද දිනු කරගන්නේ මම කලින් කිව්වේ how do I prove yourself තමන් මං දේවල් කරලා තමයි ඒක හරහා ඔය analytical skills වැඩි දියුණු කරගන්නේ sharing mama right sharing pena okay ඊට පස්සේ දැන් quality දැන් ඊළඟට ප්‍රශ්නයක් ඉදලා මේ QA engineer quality assurance එක කෙනෙකුට analytical skills වන් කියලා එයාට තියෙන දේවල් test කරන්නේ ඔව් නමුත් එයා දැනගන්න ඕනේ මේ දේ කොහොමද test කරන්න කියන්නේ ඒ වගේම business analyst ට analytics skills ගොඩක් ඕනේ. Business analyst දැනගන්න ඕනේ මෙහෙම ප්‍රශ්නයක් තිබ්බොත් මේ ප්‍රශ්නෙට අපේ product එකෙන් කොහොමද වැඩක් කරගන්නේ.
මේ දේ කොහොමද එහෙම නැත්නම් අපේ ප්‍රොඩක්ට් එකේ මේක කරගන්න බැරිද ඊට පස්සේ එහෙම දෙයක් කරනවා නම් ප්‍රොඩක්ට් එක වෙනස් කරාවි යුත්තේ කොහොමද එයා කරන්නේ නැහැ එයා ඒ සොලියුෂන් එක හිතන එක තමයි එයා කරන්නේ QA ඉන්ජිනේරට පවා තියෙනවා මේ දේ ටෙස්ට් කරනවා නම් මම තව ටෙස්ට් කරන්න ඕනේ මොකක්ද මෙහෙම චේන්ජ් එකක් කරලා තියෙනවා නම් මේකට අදාළව මෙන්න මේ ඒරියා එකක් චේන්ජ් වෙන්න පුළුවන් අන්න ඒ වගේ දැන් උදාහරණයකට බිස්නස් ඇනලිස්ට් ලගේ දැකලා තියෙනවා දැන් ප්‍රොඩක්ට් ඒරියාස් කීපයක් ටච් වෙන සොලියුෂන්ස් ලී ERP software වල තියෙනවා අපි හිතමු manufacturing and finance දෙකම පාවිච්චි වෙනවා එතකොට මේ අපිට කියනවා මේ දැන් උදාහරණයක් ඇරෙයිද මම පොඩි උදාහරණයක් දෙන්නම් අපිට එකපාරක් ආවා මේ ඩේට් එකක් එන්ටර් කරන ෆීල්ඩ් එකක ඒක එනේබල් කරන්න කියලා තමයි රික්වයර්මන්ට් එක. ඉතින් ඕක ඉන්දියන් ඩෙවලොපර්ස් ලාගේ කරේ මම IFS එකේ ඉන්න කාලේදී ඉතින් ඒගොල්ලෝ එතනදී හරි ඩේට් ෆීල්ඩ් එකක් නේ ඕක එනේබල් කරනවා කියන එක ලොකු දෙයක් නෙමෙයි පැය හතරක් දාලා තිබ්බා ඒක එනේබල් කරා. ඉතින් කියපු දෙයම කරා හරි ඒක හරියට අර අපි assignment එකේ ලකුණු ගන්න කියපු දේ විතරක් කරා වගේ දෙයක් හැබැයි අන්තිමට ওই වැඩේ කරන්න මාස 6ක් විතර ගියා ඇත්තම solution එක දෙන්න එයා එතනින් එහාට ප්‍රශ්න ඇහුවේ නැහැ හරි date field එක enable කරලා මොකද්ද ඔයා බලාපොරොත්තු වෙන්නේ කියලා එතන තියෙන්නේ date එකක් දාන්න දැන් disable කරපු field එකක් enable කරලා date එක change වුණාම ඊට අනුකූලව තව දෙයක් වෙන්න ඕනේ එතකොට මේ ප්‍රොඩක්ට් එක මොකද්ද ප්‍රොඩක්ට් එක ෆයිනෑන්ෂල් ප්‍රොඩක්ට් එකක් ප්‍රොඩක්ට් එකේ ඩේට් එකකින් පෙන්නලා තියෙන්නේ ඔගොල්ලෝ සමහර විට අහලා ඇති ප්‍රොජෙක්ට් එකක ෆෝකාස්ටින් ප්‍රොජෙක්ට් ෆෝකාස්ටින් කියලා අපි පෙන්නනවා ප්‍රොජෙක්ට් එකේ මේ මේ විදිහට නම් ඩේටා තියෙන්නේ ඉතුරු මාසවලදී ෆෝකාස්ට් එක කොහොමද මේ දේවල් ඩිසයිඩ් කරන ඩේට් එක එතකොට මේගොල්ලෝ මේ මම කියන අවස්ථාව වෙනකොට ප්‍රොජෙක්ට් ෆෝකාස්ට් එක දාලා තිබ්බේ මාස 12කට විතරයි තව ඉදිරියට ඩේට් එක මාරු කරපු ගමන් මාස 12 නෙමෙයි ඒක අනන්ත ගානකට අනන්ත ගානක් පාවිච්චි වෙන්නේ නැහැ ඕන ගානකට යන්න පුළුවන්. එහෙනම් ප්‍රොඩක්ට් එක විෂුවලි පුළුවන් වෙන්න ඕනේ ඒ ස්ක්‍රීන් එකේ අලුතෙන් පීරියඩ්ස් පෙන්වන්න. කොහොමද මේක graph කරන්න graph එක දිග වෙන්න ඕනේ. එතකොට ඒක හරහා calculation එකක් යන්න ඕනේ. ඒ calculation එකට ඕන වෙන data කොහෙන්ද? මේ data ගන්න කොච්චර effort එකක් දාන්න ඕනේ. ඒක calculate වෙලා යනකොට ප්‍රොඩක්ට් එකේ ලොකු වෙලාවක් ගියොත් යූසර්ට ලොකු වෙලාවක් බලන් ඉන්න දෙන්න. එතකොට එහෙම දෙයක් වුණොත් ඒක user experience වලට කොහොමද වැඩ කරන්නේ? ඒ දේවල් ඔක්කොම හිතන්න ඕනේ අර කියපු පොඩි requirement එක හරහා. So my point is even though the requirement seems very small in that case they have asked to just to enable a date field we have to be knowledgeable enough to ask what is the actual requirement that they expect from doing this to even ask a question we should have a good enough knowledge on the domain what is the product is about and how visual it is shown everything comes in place ඔන්න ඔතනදි තමයි මම කියන්නේ business analyst කෙනෙක් හරි දැනුමක් තියෙනවා product එකෙන් මොකද්ද වෙන්නේ මේක කොහොමද පෙන්වන්නේ මොකක්ද ප්‍රොඩක්ට් එකෙන් කරන්න බලුවන් සහ මොකක්ද ප්‍රොඩක්ට් එකෙන් කරන්න බැරි. ඒකයි මේ ඇනලිටිකල් ස්කිල්ස් ගොඩක් QA BA ට ඕන වෙන්නේ. DevOps engineer support engineer සෑහෙන්න ඕන වෙනවා. ඒගොල්ලන්ට solution එකක් දෙන්න නැහැ. DevOps support engineer ගොඩක් ලාට කාටද යොමු කරන්නේ කියන දේ තමයි දැනගන්න ඕනේ. නමුත් ඇනලිටිකල් ස්කිල්ස් ගොඩක් ඕන වෙනවා. මොකද directly customer face කරන්නේ support engineer. සමහර DevOps engineer පවා ඒ දේවල් වලදී ඉන්ස්ටොලේෂන්ස් වලදී ඩිරෙක්ට්ලි කස්ටමර් කෙනෙක්ව හැන්ඩල් වෙනවා. මොකද ප්‍රොඩක්ට් එක කොච්චරම හොඳ වුණත් මේගොල්ලෝ එන් කස්ටමර් එක්ක ඉන්ටරැක්ට් කරන විදියෙන් තමයි ඒගොල්ලන්ට ෆීඩ්බැක් යන්නේ. දැන් අපි කියමු ප්‍රශ්නයක් ආවයින් පස්සේ සපෝට් ඉන්ජිනේර් කියනවා නෑ ඒක කරන්න බෑ. අපේ සිස්ටම් එකේ බෑ. තව කෙනෙක් තව සපෝට් ඉන්ජිනේර් කෙනෙක් කියනවා එයා කියනවා ඔව් අපි දැනට මෙහෙම සොලියුෂන් එකක් දීලා නැහැ. නමුත් අපි මේක යොමු කරලා මේ සෙක්ෂන් එකකට ඕගලන්ට ඕන විදිහේ සොලියුෂන් එකක් දෙන විදිහ කතා කර ගන්න පුළුවන්. එතකොට ඔය උත්තරේ දෙන විදියෙන් ලොකු වෙනසක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ ප්‍රොබ්ලම් සෝල්විං ස්කිල් එක කියන එක සෑහෙන අතටි ඕන වෙනවා. Then we have communication. I know there are many software engineers who come for interviews.
who still believe that the technology alone is enough. And even in our times, there were people who were saying, okay, I can do anything. I don't care about how I speak or how I need to present myself. That's quite wrong. And by now, that has changed a lot. You will have to prove yourself and you will have to communicate yourself much better. And how you stand from the rest will be decided based on these kind of supporting skills. You can see that I haven't given communication much to a software developer because within a team, he can still be quite good with basic level of communication. But if you are not good enough, for example, in our case, then communication එච්චරම නැතුව දැන් උදාහරණයට අනිත් roles එක බලද්දී software development ලොකු බලාපොරොත්තුවක් මම මේකේ පෙන්නලා නැහැ. ඒකෙන් වැරදි අදහසක් ගන්න එපා. Software developer කෙනෙක් වෙලා මේ හරියට communicate කරගන්න බැරුව මට ඉන්න පුළුවන්. මේ 6 3ක් පොඩි දැන් අපි වැඩ කරන්නේ හැමදාම අපි software company එකක් එක්ක. එතකොට දවස ගානේ meetings තියලා මම කලින් දවසේ මොනවද කරේ කියලා කියන්නේ. तो रेगुलर अपित ते के कटे इंद्र के ने वैध कराने ना ये गुलो वन रट कीन तो कोट मामा में कीन दे हर हा तमाय ये गुलो देना करने हरी मैया में दे करे मैया के मैया पास्ट तीन ने मैया के मैया का प्रोग्रेस से का तीन वाला हरी ये टक कम्युनिकेट करने बेरी नाम अन्न ओए दे अपि कोच्चर होंडे उनात अपि कोच्चर टेक्निकली साउंड होना अपि उतने दी पीटी पास से तैयार हो है बे ये वाकी मो अनित उतने ताव प्रश्न है क्यों अरे बेरी करगाने बेरो කටින් විතරක් ගොඩ යන්න පුළුවන් කියලා හිතනවානේ. එහෙම කළා දිගට ඉන්නත් බෑ. මොකද ඩේලි ප්‍රෝග්‍රස් එක බලද්දි ඔයා කොච්චර හොඳට කමියුනිකේට් කරත් ඔයාට හොඳට කතා කරන්න පුළුවන් කෙනෙක් වුණත් ඔයාට වැඩේ කරලා පෙන්නන්න බැරි නම් ඒක තුරු වැඩ හරහා පේනවා. ඉතින් දවස් කීපයක් ඔය යම්තම තරමකට ෂේප් කරගන්න පුළුවන් වෙයි කමියුනිකේෂන් විතරක් තිබ්බොත්. නමුත් වැඩේ කරන්න පුළුවන් වීම අනිවාර්යයෙන්ම මේකයි මම මේ ටෙක්නොලොජි කන්සෙප්ට්ස් ඇනලිටිකල් ඒ දේවල් අයින් හැම තියලා මේකට අයින් තුනක් දැම්. So when you take the other roles QA UX everything there's one thing in common they are roles that are connecting to other roles. If you take QA UX graphics business analyst support all of them are connecting either a direct end customer to another party or maybe two parties within the development process. For example, business analyst is the gateway between the end customer and the software engineers or the QA engineers. And the graphic designer could be working along with the software engineer and the end customer. Likewise, so communication plays a huge role in their day-to-day life. Then the creative. It's clear from the list, creativity is needed. 6 out of 3 is given as at a minimum. But there's a clear distinction in all of the roles, UI UX and 3D graphic designers, their creativity is expected to be at best. Creativity kinika nathuwa UI UX or graphic designer කෙනෙකුට ඒගොල්ලන්ගේ ප්‍රස්තාවේ පවතින්න බෑ අකට. ඒකයි මේක උඩින්ම දාලා තියෙන්නේ. නමුත් creativity කියන එක මෙයාගේ අනිවාර්යම ඕනේ. ඒක තියෙන කට්ටිය ඉබේම අනිත් කට්ටිය වැඩි උඩට එනවා. මොකද දැන් software engineer කෙනෙක් හැටියට දීපු දේ කරගෙන ඉන්න පුළුවන්. QA හැටියට test කරන්න දීපු දේ විතරක් කරන් ඉන්න පුළුවන්. හැබැයි creativity තියෙන කෙනා තමයි දැන් මෙතනින් එහාට මම මොකද කරන්නේ? මං ඊළඟ ස්ටෙප් එක මතක නොකියපු දෙයක් වුණත් මේ දෙයක් කළොත් හැමෝටම වැඩක් වෙයි. හැබැයි UX UI එමෙතන graphic 3D designer කෙනෙකුට එදිනෙදා කරන හැම දෙයක්ම හරහා creativity කියන එක පේන්න නැත්නම් ඔහු එයාගේ වැඩේ කරන් යන්න බැරි වෙනවා. මොකද ඒගොල්ලන්ගේ ජොබ් එකේ තියෙන මූලිකම දෙයක් වෙනවා creativity. Business analyst කෙනෙකුට මම මේක ටිකක් වැඩිපුර දාලා තියෙනවා. විනාඩියක් ගන්න. Oh, sorry, the connection is not stable today. Yeah, that's okay, Janaka. I need to
So that's why creativity stands out a lot. So even for a business analyst, that person has to be creative enough to come up with a solution. So you can't be adding, if it is a large product and there are so many different requirements coming up from customers, you can't be catering all those requirements and making a system so complicated. So you have to be creative enough to think how you collect all the requirements and come up with a common solution so that everyone can benefit from it. එක එක වෙනස් requirements ගොඩක් customers ලගෙන් එද්දී ඒ හැමෝගෙම requirements implement කරන්න ගියොත් solution එක ගොඩාක් complex වෙන්න පුළුවන්, complicated වෙන්න පුළුවන්, manage කරන්න බැරි තරමට. එතකොට මේ කියන requirements ඔක්කොම එකතු කරලා පොදු requirement පොදු solution එකක් කොහොමද හැදෙන්නේ කියන එක හිතන්න business analyst කෙනෙක්ට පුළුවන් වෙනවා. Then the DevOps support, all of them require basic level of creativity. Then the knowledge about certain tools. What I mean by this is, even if you don't know certain technological concepts, because technology and the tools are, they are going hand in hand. Even if you don't know much about the technological concept, you can see the UI and UX AD business analysts, they don't need much of the technological knowledge. Yet these two roles need a lot of knowledge on the tool that they use. For example, they will be, for if it's a graphic designer, it could be Photoshop, or it could be a CorelDRAW kind of a vector designer, it could be Maya, I don't know, there are so many tools. Unless you are a real good person on how to use a tool, it doesn't matter how creative you are. Your creativity will be limited to the knowledge of the tool that you are able to use. Namun kochchara creative kenek unath ethenin ehata tool eke pawichchi karanna danne naththam ඕගොල්ලන්ගේ ක්‍රියේටිවිටි එක ටූල් එක හරහා පෙන්නන්න බැරි වෙනවා. එතනින් තමුන්ගේ අවුට්පුට් එක සම්පූර්ණයෙන්ම ඩ්‍රොප් වෙනවා. ඒකයි මේ ටූල් නොලෙජ් එක ගොඩක් ඒ දෙකට ඉම්පෝට් කියලා දාලා තියෙන්නේ. ඒකම තමයි මේ අනිතරත් වෙන්නේ. කන්සෙප්ට් නොලෙජ් එක තිබ්බත් ඒක පාවිච්චි කරන්නේ මේ ටූල් එක හරහා. ඒක සමහරට විෂුවල් ස්ටුඩියෝ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ID එකක් වෙන්න පුළුවන් ඔයගොල්ලෝ ඉදිරියදා යූස් කරන. එතකොට මේක තමයි ඇත්තටම ඔයගොල්ලන්ගේ මේ එවලම වෙන්නේ මේක හරහා තමයි ඔයගොල්ලන්ගේ හැකියාව එදිට පෙන්වන්නේ. ඒ නිසා ටූල් එකේ නොලෙජ් එක ගොඩක් තියෙනවා. ඒක ඒ තරමටම ඕන වෙන්නේ නැහැ බිස්නස් ඇනලිස්ට් QA අයට. හැබැයි මේ තියෙන්නේ 6න් 4ක් කියන. Then the last thing, industry and the domain knowledge. Again, this is an area where we don't think much about as a software developer. යමක් කිව්වම ඒ දේ කරන්න පුළුවන් කෙනෙක් හැදෙනවා. නමුත් එයාට සොලූෂන් එකක් හිතන්න මේ දීපු සොලූෂන් එක හරිද? ඒ දේවල් හිතන්න බැරි නම් මේ software developer කෙනෙක්ටත් අපි කිව්වම 6න් එකක් වගේ තිබිලා කරන්න පුළුවන් කියපු දේ කරන්න විතරයි. ඉතින් එයා සමාජ business analyst කෙනෙක් එක්ක යමක් කතා කරගන්න. එයා මෙන්න මෙහෙම සොලූෂන් එකක් කරන්න කිව්වා. හැබැයි එහෙම සොලූෂන් එකකට මම මෙන්න මෙහෙම දෙයක් තව එකතු කරන්න. මොකද ටෙක්නොලොජිකල් නොලෙජ් එක බිස්නස් ඇනලිස්ට් කෙනෙක්ට අඩුයි. හැබැයි ඉංජිනේර කෙනෙක්ට හිතන්න පුළුවන් හරි මේ සොලූෂන් එක මේ විදිහට දෙනවට වැඩිය මෙහෙම දෙයක්ත් එකතු කරලා දෙන්න පුළුවන්. ඒ දේ එකතු කරන්න පුළුවන් වෙන්නේ ඩොමේන් නොලෙජ් එකයි ඉන්ඩස්ට්‍රි නොලෙජ් එකයි තිබ්බ. එතකොට ඇයි මෙහෙම දෙයක් end user ට දෙන්නේ කියන එක එන්නේ ഇതുවට. උදාහරණයකට මම කියන්න එක පාර වැඩ කරා ඒගොල්ලෝ අර manufacturing පැත්තේ වෙනක එක UI UX engineer කෙනෙක්ටත් එක රිලේට් වෙනවා. ඒගොල්ලෝ හදලා තිබ්බ user interface එකේ ගොඩක් ලොකු UI interface. දැන් value බලමට එක කැතයි. අපි දැන් සාමාන්‍ය දාන font sizes නෙමෙයි. ඒක නිකන් screen එක රොස් තුනක් වගේ තියෙන ලොකු fonts දාලා ලොකු ඉලක්කම් දානවා. දැන් ඇයි ඒක එහෙම වෙන්නේ? ඒක එහෙම වෙන්නේ ඒක පාවිච්චි කරන කෙනා ටැබ් එකක ඒක යූස් කරන්නේ. සහ එයා ඒ පාවිච්චි කරන ප්ලාන්ට් එකේ හැටිට එයා ලොකු ග්ලව් එකක් දාගෙන ඉන්නේ.
එතකොට එයාට ටැබ් එක ලොකු වුණත් එයාට මේ ග්ලව් එක නිසා පොඩි දෙයක් තිබ්බොත් ටච් කරන්න බෑ. ඒකේ තියෙන බටන්ස් උත් ලොකුයි, ඒකේ තියෙන කන්ට්‍රෝල්ස් ඔක්කොම ලොකුයි. එතකොට එයාට ඕන රික්වයර්මන්ට් එක නිසා එයාගේ ග්ලව් එක දාගන්න හැකියාව නිසා ඒකට හරියන ස්ක්‍රීන් එක ඩිසයින් කරන්න වෙනවා. එතකොට අන්න ඔය වගේ පොඩි දේවල් තමයි මම කියන්නේ ඉන්ඩස්ට්‍රි නොලෙජ් එක ඕන කියලා. දැන් ඕක සොෆ්ට්වෙයාර් ඉන්ජිනේර් කෙනෙක් කෙලින්ම හැදුවා නම් ඕන ඔය එන්ඩ් යූසර්ගේ සිටුේෂන් එක නොදැන එයා ලස්සන ස්ක්‍රීන් එකක් තමයි හදයි. UI UX ඉස්සෙල්ලා ලස්සන දෙයක් හදයි. හැබැයි ඒක ඉෆෙක්ටිව් වෙන්නේ නැහැ. So the knowledge of the industry and how they operate in real life is really needed, and that comes a lot to the business analyst. So the core concept or the core knowledge for a business analyst, the core factor would be how much they know about certain industry. එක මම කලින් කිව්වේ සමහර business analyst හැටියට hire කරලා තියෙනවා chemical engineering එහෙම නැත්නම් manufacturing එහෙම නැත්නම් සීමා කළ finance පැත්තේ ඉගෙනගෙන ඉන්න කට්ටිය. ඒගොල්ලන්ට industry knowledge එක උපරිමයටම තියෙනවා. ඒගොල්ලන්ගේ technical knowledge එක අඩුයි. නමුත් මේ industry knowledge එක නිසා මේකට මොන වගේ solution එකද දෙන්නේ කියන එක හිතාගන්න ඒගොල්ලන්ට පුළුවන්. QA engineer කෙනෙක්ට එක ගොඩක් ඕනේ. එතකොට මේ දේවල් වැඩිපුර තියෙන තාක්කල් අපිට හිතන්න පුළුවන් ඒගොල්ලන්ගේ job එකේ ඒගොල්ලෝ කොච්චර ඉස්සරහට යනවාද කියලා. So the point I want to make using this is the different roles and the different expectations, and you can compare yourself with where you stand. It could be way too early to decide where you stand because you have very less experience on what is required, but this can give you an idea. I'll share the slide with you as well for you to refer. And also I need to add a note, all these are not taken from some source. This is what I have come up with my own experience. So I could be slightly wrong, or there could be slightly different information out there. One could say a software developer would need 75% of communication skills and maybe 80% creative. Fine, that's okay. But this is my take on how I have experienced. That's why I mentioned the industry that I worked with, which spans across many distribution, manufacturing, finance, then healthcare, document management. But there was something in common. I could see how all of these skills are making an impact in different roles. ඔගලන්ට ගන්න තියෙන්නේ මේ එක එක skills කොහොමද වෙනස් විදිහට මේ roles වලට පාවිච්චි වෙන්නේ කියන එක සහ තමුන්ගේ තියෙන හැකියාව තමුන් තමයි දන්නේ. දැන් තමුන්ට ගොඩක් තියෙන්නේ නිතර තියෙන ප්‍රශ්නයක් තමයි මට technical knowledge එක technical level එක අඩුයි. ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් ඔයාට හොඳ problem solving skills තියෙනවා වෙන්න පුළුවන්. technical අඩු වුණාට problem solving skills තියෙනවා. ඔයාට හොඳට එදිනදා ජීවිතේ business වෙන හැටි තේරෙනවා. මෙහෙම දේවල් අය කරන්න කියන එක තේරෙනවා. එතකොට ඔයා සමහරවිට business analyst QA පැත්තට බර වෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාට ඇත්තට සමහර interest එකක් නෑ IT technology ගැන ඒක ගැන වැඩි දන්නේ. සමහරු ඉන්නවා ඒගොල්ලන්ට එළියේ business වෙන හැටි එච්චරම තේරෙන්නේ නැහැ. නමුත් technology ගැන ලොකු උනන්දුවක් තියෙනවා. අලුත් ටෙක්නොලොජි පාවිච්චි කරන්න කැමති. එහෙම කෙනෙකුට software engineer කෙනෙක් හරි නැත්නම් DevOps engineer කෙනෙක් වෙන්න බලන්න පුළුවන්. Support engineer කෙනෙක් වෙන්න පුළුවන්. සමහරු ඉන්නවා ඒගොල්ලන්ට artistic හැකියාව ගොඩක් තියෙනවා. ඉතින් අන්න ওই දේවල් තමන්ගේ හැකියාව align කරගෙන මේකට map කරගන්න කොහොමද කියලායි බලන්න අපි. ඕගලන්ට තනියෙන් කරන්න මම දෙයක් දෙන්න. පුළුවන් නම් මේකේ මේ තියෙන ඒවව උඩින් ඕගොල්ලෝ තමුන්ගේ ස්කිල් එකට හයින් කීයක්ද දෙන්නේ කියන එක මාර්ක් කරගෙන යන්න. ඒක මේ හයින් හැම හැම එකටම දාගෙන යන්නේ නෙවෙයි. මේක තමුන්ට තමන් අවංක වෙලා මේකට ලකුණක් දාගෙන යන්න. මේක ඉවර වෙද්දී ඕගොල්ලන්ට පුළුවන් තමුන් මොන එකකට වඩාත්ම align වෙනවද කියන එක ගැන දලා අදහසක් ගන්න. Right. I think I have spoken enough.
And I would like if you can, it's time for Q&A. If you can enable video and ask a question, that's ideal. It's up to you. I don't force any one of you. කැමති දෙයක් ප්‍රශ්න අහන්න දැන් වෙලාව තියෙනවා පුළුවන් කට්ටිය වීඩියෝ ඔන් කරලා අහන්න එතකොට මම නැත්තම් මේ ස්ක්‍රීන් එකට කතා කරනවා වගේ වෙනවට තාවක් වෙන්නේ නැහැ කවුද ඉන්නේ කියලා පුළුවන් නම් වීඩියෝ ඔන් කරලා අහන්න ඔන් ප්‍රශ්නයක් කැමති ස්ටේජ් එකකින් අහන්න සිංහල ඕ ඉංග්‍රීසි එකකින් කැමති විදිහට ප්‍රශ්නයක් අහන්න Yes, there are some from the chat. Let me check it. No, it's just something else. Yes, Hunter, are there anyone who, or if, are there anyone who had any questions before the session? Janaka, do they have chat messages? No. There aren't any. There were just the link that you had shared. There aren't any questions on the chat. They should have some problems. කැමති දෙයක් අහන්න මොකද දැන් මේ classification මේක ලෙක්චර් එක නෙමෙයි මේ කහන් කිය කියලා ඔයාලා දෙන්නේ මේ එහෙම කිසි දෙයක් වෙන්නේ නැහැ මෙතනින් ඕගොල්ලෝ ගන්න දේ විතරයි ඔයගලන්ට ඉතුරු වෙන්නේ මෙතන ප්‍රශ්න තියාගෙන ගොඩක් වෙලා තියෙන නිසා කැමති දෙයක් අහන්න Yeah, there's a question from Sajid Dilshan. Can you explain further with the examples how to improve analytical skills and concepts? Oh, analytical skills and concepts. ඒක ඇත්තටම මම අර කිව්වේ how do you prove yourself කියලා. Analytical skills practice කරන තරමට ඔයාට ඒ කියන්නේ problem solving කියන එක අපිට පුළුවන් තරම් ඒ කියන්නේ අපිට ගණන් ඉගෙන ගන්න කෙනෙක් නම් අපි ගණන් ඉගෙන හදලා පුරුදු වෙනවා වගේ මෙතන අපිට තියෙන ප්‍රොබ්ලම් සෝල්වින් පුළුවන් කරන එක. දැන් මම උදාහරණ දුන්නේ ගොඩක්ම software engineer කෙනෙක්ගේ හැටියට. සිස්ටම් එකක් ගැන අලුතෙන් හිතලා එහෙම දෙයකට දෙයක් implement කරලා බලන්න. මේක ඊට පස්සේ මම තා කියන්නේ කිපද දෙයක් ඒ implement කරපු දේ හරිද කියන එක ප්‍රශ්නයනේ. දැන් ඔයා හිතපු solution එක හරියන්නේ වෙන්න පුළුවන්. මේක ගැන මුකුත්ම නොදන්නවා වගේ යාළුවිට පෙන්නලා ප්‍රශ්න කියලා අහන්න. මෙහෙම ප්‍රශ්නයක් කොට තම මම මෙහෙම එකක් හදන්නේ උඹ මොකද්ද හිතන්නේ එයාගේ කෙලින්ම ෆීඩ්බැක් එක ගන්න මේ මේක හරියනවද නැද්ද කියන්නේ හැමදේම හරියයි කියලා හොඳ වෙන ෆීඩ්බැක් එකක් නැමේ අපිට ඕනේ එයාගේ ඕනස්ට් ෆීඩ්බැක් එකක් ඕන ඒක අනිත්‍යවට ටච් කරොත් UI UX කෙනෙක් ඔයා මෙහෙම අලුත් ප්‍රොඩක්ට් එකක් හදනවා ඔයා WhatsApp වගේ එකක් හදනවා හැබැයි WhatsApp UI එක නෙමෙයි පාවිච්චි කරන්නේ මේකට වැඩිය මම ඉම්ප්‍රූව් කරපු UI එකක් ඉතලම මෙහෙම එකක් හැදුවේ මේක මොකද හිතන්නේ ඒක ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙකුටත් ඕන තරම් දේවල් පාවිච්චි කරන්න පුළුවන් ඒක ලෝගෝ එකක් හදනවා වෙන්න පුළුවන් එයා එක්ක සමහර විදිහ ග්‍රැෆික් එකක් හදනවා වෙන්න පුළුවන් බිස්නස් ඇනලිස් කෙනෙක්වත් සෝ එයාට තියෙන සොලියුෂන් එක එයාට තියෙන මෙන්න මෙහෙම ප්‍රොබ්ලම් එකක් තියෙනවා මෙන්න මේ විදිහ සිස්ටම් එකක් හැදුවොත් කොහොමද ඒක එයාට UI එකක් පෙන්නන්නේ නැතිව එයාට විශ්සර කරන්න තියෙන්නේ DevOps support ඒ වගේ කට දැන් උදාහරණයක් හරියට මම ගිය අවුරුද්දේ Python ඉගෙන ගන්න පටන් ගත්තා. මම ඒකත් මුකුත් වැඩ කළා තිබ්බේ නැහැ. මගේ ප්‍රසන් ප්‍රොජෙක්ට් එක වැඩ කරන මම Python ඉගෙනගෙන ඒකේ යමක් කරගෙන යනවා. දැන් එතකොට එතන දැන් මම DevOps වැඩ කළා නැහැ මගේ රස්සාවේ හැටියට. නමුත් මේක මගේ ප්‍රසන් ප්‍රොජෙක්ට් එකක් වීම නිසා මට DevOps වැඩ කරන්න වෙනවා. එතකොට දැන් මම වෙනම ලියනවා. හරි දැන් මට තිබ්බ ප්‍රශ්නයක් තමයි ඒක දි මම ඇත්ත සර්වර් එකක් අරගෙන ඩිප්ලොයි කරන්න ගියාම ඔකට යමට යන වෙලාව වැඩි. මැනුවල් වැඩි ටිකක් තියෙනවා. Git repository එක දාලා ඒකෙන් අප්ලෝඩ් කරලා තිබ්බ කෝඩ් එකේ බෑකප් එකක් අරගෙන database එකේ බෑකප් එකක් අරගෙන අලුත් කෝඩ් එක deploy කරලා servers ටික down කරලා servers ටික up කරලා ඔය වැඩි ටික ඔක්කොම කරන්න ඕනේ මැනුවලි කරාම වැඩේ. එතකොට මම හිතුවට script එකක් ලිව්වා
මේ මේ දේවල් ටික ඔටෝමේට් කරන්න. ඉතින් ඕක DevOps වැඩක්. ඉතින් ඔය ටික පුළුවන් යන්න. එතකොට ආයි මට එකින් ප්‍රයෝජනයක් වෙන නිසා මම මේක කරන්නේ. එතකොට හැම වෙලාවෙදීම ආයි සරලවම කියනවා නම් තියෙන ප්‍රශ්නට තියෙන හොඳම උත්තරේ දෙන්න තමයි ඔයගොල්ලෝ බලන්නේ. ඒ උත්තරේ දෙන එක හරහා you automatically develop all the concepts and the knowledge on the way. And analytical skills too, you would have to verify if the solution that you gave is good enough. So if the problem comes from someone, you can directly check with them. But if it is an imaginary problem, get one of the friends to give you an honest answer. If this would, this is what you think. Or you can come up with a small team, like you come up, each of you come up with a imaginary problem, and the team, each of you come up with certain solutions. You don't have to implement it. Then you get together maybe five people in the group and discuss the solutions. And without biasing it to each other, you discuss the pros and cons. ඔයගොල්ලෝ පොඩි group එකක් හදලා මොකක්ද problem එක කතා කරගන්නවා. මේ problem එකට මම මෙන්න මේ වගේ solution එකක් හදන්න. මේ වගේ UI එකක් මම හදන්න. මේ වගේ graphics දෙයක් කරන්න. මේ වගේ functional solution එකක් මම දෙන්න. මේ ටික ඔයගොල්ලෝම discuss කරගන්න. අර තමන් මේකෙන් දිරන්න හදන්නේ නැතුව අනිත් කෙනාට honest feedback එකක් දෙන්න. නෑ මේකට වැඩිය මම මේක හොඳයි. මගේ තියෙන මෙන්න මෙහෙම solution. එහෙම නැත්තම් මගේ මේ තියෙන solution එකට වඩා අනිත් කෙනාගේ මේ solution එක හොඳ වෙයි. අන්න ඔය discussion එක ගන්න. එහෙම ගත්තම ඔය analytical skills සහ concepts පාවිච්චි කරන එක ඉබේම දියුණු කරගන්න පුළුවන්. නමුත් ඔය හැම දෙයකම ලොකු effort එකක් දාන්න වෙනවා. නෝ effort එක ගන්නවද නැද්ද කියන කාරණාව තමයි ඔයාලා තීරණය වෙන්නේ. Yes, what more? Excuse me, sir. Oh, so then අපි remote training showing උනත් එහෙම මේ job roles වලින් offer කරන්නේ software engineer developer විතරද නැත්නම් අපි skill එක අනුව ඕනම job role එකකට අපිට join වෙන්න පුළුවන්ද? ඒක ඕනම එකට යන්න පුළුවන්. මේ එතනදී කියන්නේ දැන් උදාහරණයක් ඇටිට මම එකයි කිව්වේ business analyst ඇටිට IOPS එකේ ගන්නවා IT ඩිග්‍රී කරපු අය නෙමෙයි ගන්න ඇතර. මේ ප්‍රොඩක්ට් එක තියෙන්නේ manufacturing නම් manufacturing වැඩ කරපු කට්ටිය ගන්න. මම එකයි chemical engineering ඩිග්‍රී තියෙන කට්ටියම තරම්. ඒ knowledge එක ඉතින් එතනදී බලන්න main factor එක මොකද්ද? Industry knowledge එක උඩින්ම තියෙනවා. Industry knowledge එක උඩින්ම නැහැ. IT විතරක් ඩිග්‍රියක් කරපු කෙනෙක්. එතකොට අන්න ඒ වගේ මේ ඕනෑම එකකට ඔයගලන්ට apply කරන්න පුළුවන්. එහෙම කවුරුත් limit කරන්නේ නැහැ. BA in ICT කියන ඩිග්‍රී කරන් ගියාම තමයි මෙන්න මේකට විතරයි apply කරන්න ඕනේ. මොකද ICT කියන knowledge එක ඔයගොල්ලෝ programmer කෙනෙක් නොවුනත් ඕනෑම industry එකට පාවිච්චි කරන්න පුළුවන්. මෙහෙම නැතුව ඔයා ගිහිල්ලා අපි කියමු තමුන් වැඩ කරන යනවා මොකක් හරි වෙනම මේරයයි මේ එදිනෙදා ඇඩ්මින් ඔෆිස් එකක වැඩ කරන යනවා එතන IT රෝල් එකක් නැමේ කරන්නේ හැබැයි IT එතන තියෙනවා ඔයා ප්‍රෝග්‍රෑමින් කරන්නේ නැහැ කම්පියුටර් එකක වැඩ කරන්න තියෙනවා උදාහරණයක් ඇරෙන්න මම කියන්නම් මේ මම මුලින්ම කැම්පස් යන කලින්ම මම ජොබ් එකකට ගියා ඒ කාලේ ප්‍රෝග්‍රෑමර් කියලා ගියාට අපි ප්‍රෝග්‍රෑමින් වැඩවත් හම්බුනේ නැහැ ඉතින් ඇත්තටම අපිට කියන්නේ කම්පියුටර් එකක්වත් තිබ්බේ නැහැ ප්‍රෝග්‍රෑමර් කියලා හිතාගෙන ගියාට අපිට කාලයක් යනකම් මේ වෙන ඇඩ්මින් වැඩ වගේ කරන්න දුන්නා දැන් උදාහරණයක් හිතේට sorry මේ අපිට දුන්නා මේ ඇප්ලිකේෂන් සර්වර් ලා තියෙනවා 200 ගාන මොකක් හරි ඉවර ඇප්ලයි කරලා මේ ඔන්න ඔය ටික ටයිප් කරන්න කියලා මේ ඇප්ලිකේෂන්ස් එක يعني ලියු වලින් ඇප්ලිකේෂන්ස් ඒ කාලේ ඊමේල් පාවිච්චි වෙන්නේ නැහැ. එතකොට දැන් මමයි තව යාළුවෙක් තමයි කරන්නේ. අපි කරේ අර කියපු එක ටයිප් කරන එක නෙමෙයි. يعني ටයිප් කරන එක කරා. එයාට ඕනේ මොකද්ද? ඇප්ලිකේෂන්ස් 200 ගානින් හරිම කෙනා හොයන්නනේ. එතකොට අපි ඒක කරේ ඒක එහෙනම් නිකන් මේ වර්ඩ් ડોකියුමන්ට් එක ටයිප් කරන්න නෙවෙයි. ඒකේ යා කියපු දේවල් ටික අරගෙන Excel එක ටයිප් කරලා sort කරගන්න පුළුවන් විදිහ. එතකොට ඒක programming වැඩක් නෙවෙයි. එතන software development කැලලක් නැහැ. එතන admin වැඩක් තියෙනවා. හැබැයි
එයාගේ රික්වයර්මන්ට් එක IT ICT හරහා කොහොම සොලියුෂන් එකක් බෙදුවොත් ඊට පස්සේ ඒ දීප එක හරහා යම් ස්කෝර් එකක් දාන්න තිබ්බා. ඒ ස්කෝර් එක එකතු වෙලා දැම්මට පස්සේ ටෝටල් එකක් එනවා. ඒකෙන් සෝට් කරයින් පස්සේ එයාට ගන්න පුළුවන් හරි මේ ඇප්ලිකේෂන්ස්ලා 200 ගානෙන් කොහොමද top 10 කට්ටි ඉන්නේ. ඒ වගේ සීමාවක් කියන්න බෑ ICT කොහොමද පාවිච්චි කරන්නේ කියලා. අර ඔළුවේ හිතාගෙන ඉන්නපා මම මේ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් විතරයි මම ඩෙවලොපර් කෙනෙක් විතරයි මම QA වැඩ විතරයි කරන්නේ. එහෙම කවදාකවත් එකම වැඩක් හම්බෙන්නේ නැහැ. ඒ නිසා මේ දැනුම ඇප්ලයි කර ගැනීම උතරටද පුළුවන් ඒ ජොබ් එකක් තමන්ට කරන්න පුළුවන්. ඒ නිසා ඒකේ සීමාවක් දාගන්න එපා. සහ ගොඩක් වෙලාවට software engineering කට්ටියට මට පොඩි දෙයක් මේ ඔය මිස්කන්සෙප්ෂන් එක තියෙන ඒගොල්ලෝ කැමති නැහැ එතනින් එහාට කිසි දෙයක් කරන්න. හොඳ උදාහරණයක් විදිහට අපි අපේ ටීම් එකේ QA engineer කෙනෙක් ගන්න පරක් වුණා වුරුද්දක් විතර ගියා යම් හේතුවක් නිසා. එතකොට software engineers තමයි documentation සහ QA වැඩ දෙකම කරේ. එතකොට අපිට ප්‍රශ්නයක් නැහැ මේ අපි මේවා කරන්නේ මේ අපේ වැඩ නෙමෙයි ඔය documentation කියන්නේ වෙන කාගේ හරි වැඩක් ඒක වැඩි අපි ලොකු දේවල් කරන්නේ. එහෙම දේවල් මෙතන නැහැ. මේ ඒ නිසා කැමති තමුන්ගේ දැනුම ඇප්ලයි කරන්න පුළුවන් වෙන්නවා. ඔව්. ජනක මේ එයා අහන්න ඇත්තට අර මේ ඉන්ටර්විව්ස් ගැන ඒකේදී අර මේ software developer විතරක් නෙවතුන අනිත් ඒවටත් එන්න පුළුවන්ද කියලා තමයි. පුළුවන් ඕන එකකට පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් උදාහරණයකට මම කැලණිය යුනිවර්සිටි එකේ මැනේජ්මන්ට් ඇන් IT ඩිග්‍රී කරලා ආවේ. ඒකේ භාගයක්ම මැනේජ්මන්ට් තියෙන භාගයක් IT තියෙන. ඔයගලගේ ඩිග්‍රියට යම් දුරකට සමානයි. ඔයගලගේ මැනේජ්මන්ට් වෙනුවට වෙන සබ්ජෙක්ට්ස් ගොඩක් තියෙනවානේ. අපේ එක එකයි ඉන්නවා. එහෙම මේ දැන් මම යනකදා අද හවස session එක තියෙනවානේ. ඔව්. අන්න ඒක අද හවස එකයි තියෙන්නේ අපි software engineer කියලා තමයි දාලා තියෙන්නේ. ඔව්. එතකොට ඒකට අනිත් අයටත් එන්න පුළුවන් නේද? අද හවස session එකේ ඒක මම audience එක දන්නේ නැති සහන්නේ. ඒකේ students ලත් එන එකක්ද staff අය විතරද කොහොමද? මම හවස අපි mock interviews දිනා. Mock interviews. ඒකට ඇත්තටම මම සම්බන්ධ වෙන්නේ නැහැ. ඒකට කාංචනාගෙන් තමයි දැනගන්න වෙන්නේ. සිලබස් රිවියු එක නෙමෙයි නේද? මොක් ඉන්ටර්විව්ස් එක වෙනම එකක්. නෑ නෑ. ඔව්. මම අපෝ සිලබස් වැඩේට විතරයි සම්බන්ධ වෙන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. ඕගොල්ලන් ප්‍රශ්නයක් නෑ. එන්න එතනදී මේ එතන ඔය එතන මේ අසන්ද මෙහෙමයි. මොක් ඉන්ටර්විව්ස් මම හිතලා කියන්නේ. අපේ කම්පැනි එකේ කට්ටිය සහ වෙන කම්පැනිස් වල ඇත්ත එතන ඉන්නවද අපේ විතරද? ක්‍රියේටර්ස්ව මීට අමතරව මම දාපු නැති සමහර ඒවා තියෙනවා. උදාහරණයක් සවුන්ඩ් ඉන්ජිනියරින් වගේ. එහෙම ඒවා අපේ පාවිච්චි වෙන්නේ නැහැ දැනට. ඒක මොකද ඒක වෙනම එකක්. අපි කියන්නේ මියුසික් පැත්තින් යන කෙනෙක් එයා සවුන්ඩ් ඉන්ජිනියරින් ඉගෙනගෙන ඒ වගේ යන ස්පෙસિෆික් වෙනම ජොබ්ස් තැන් තියෙනවා. නැත්තම් ග්‍රැෆික් ආටිස්ට් කෙනෙක් ඉන්නවා එයා 3D animation කරන්නේ. animation අපේ 3D තිබ්බට animation සමහරට පාවිච්චි වෙන්නේ නැහැ. මොකද මීඩියා කම්පැනි එකක් වගේ animation පාවිච්චි වෙනවා. අන්න එහෙම දේවල් අපේ නැහැ. ඒ ඇරෙන්නේ මේ ඔක්කොම රෝස් වල යන කටියට එන්න පුළුවන්. ඔයගොල්ලෝ දීලා තියෙන මේල් ඇඩ්‍රස් එකට මිස් කාංචනාට CV යවන්න. එතන ටේබල් එකේ දාන්න ලින්ක් එක මේ Excel sheet එකේ. එතකොට මම ලින්ක් එක එවනවා. Right. We have another question from Sajis Dilshan. There's a lot of technology to do the same thing. How do I choose one of those technologies? Is there a trend in technology in Sri Lanka right now, or is it the one I like? There's a nice video showing how different technologies have changed over time. I'll try to find the link and send later. ඒකේ පෙන්නනවා 1900
टेक्नोलॉजी मारुनवाजी दिखटम मोन टेक्नोलॉजी के तुम इकने दे कर टेक्नोलॉजी की वेब डेवलपमेंट का ओन तर टेक्नोलॉजी तीन अरे पे जावास्क्रिप्ट बेस्ड तीन डॉट नेट तीन पीएचपी वगैरह तीन गुडाक देवल तीन इतकोट मम कोहमद तोरगा इतने तोरगा मार्केट के वैल्यू का तीन एक वेतुनो एक अप्लाई कराना पावचुंदोटे अहमदाबाद इंटरनेट के हवा अभी मार्केट की नति दवा सामने गिनेकना मुकदरा अभी मोन टेक्नोलॉजी की गिने किया अभी इतना मंगल उदाहरण की हुए सर्च करना हटितम गिनेगा सब्जेक्ट का नहीं अभी तुम वेब डेवलपमेंट उत्तर जावाने टेक्नोलॉजी के वितरक ने में ना जावा हो सी शार्प देनु में पाविच्च कर ला पीएचपी वाला मारुए ने का प्रश्न आ रहा है यम में लावा क्या इगेन का नेक ओन में लाने के लिए नहीं क्या करती है ना ना उत्तर कंसेप्ट के नंग इगेन के नतीजे में ओन में कर मारुए ने बोलवा दें मामा उदाहरण का तो मामा दें में किन लैंग्वेजेस वो लो जीवित रहन नतीजे मामा मूलिम में करते पैस्कल के ला लैंग्वेज कैंपसिया लांग्वेज मूल इंटरनेट अभी टेक्नोलॉजी टेक्नोलॉजी
how to learn anything. That's the key thing, because it's a guarantee that whatever you learn today or become an expert, maybe in 5 years time will go out and something else will come. Okay. The person. And then one other question. Any other questions you can ask? ඔගලන්ට ඔතන ලොකු දෙයක් තමුන්ට කරගන්න තියෙනවා. ඒක තේරුම් ගන්න. මොකද ඩිග්‍රී එකකින් විතරක් කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. ඔගලන්ට ඒක විතරක්ම භාවිතා කළ යන්න පුළුවන්. එහෙම මොන ඩිග්‍රී කරත් ඔගලෝ හාවර්ඩ් වල ඩිග්‍රී කරා කියලා ආවත් අන්තිමට ඒක පාවිච්චි කරලා ප්‍රැක්ටිකලි පෙන්වන්න පුළුවන් වෙන්න ඕන. ඒකේ නාමේ පොඩි වාසියක් හම්බෙන්න පුළුවන් මුලදී. හැබැයි ඒක ගොඩක් දුරට ගෙනියන්න බෑ. වෙනන්න බැරි වෙනවා. මේ තමතර වෙන මොන හරි රෝල්ස් ගැන ප්‍රශ්න තියෙනවද ඔයගලන් ගොල්ලෝ තිබ්බ? ඔයගලෝ ඕනම රෝල් එකක් ගැන ප්‍රශ්න අහන්න ඩෙවලොපර් වෙන්න ඕනේ. ඔව්. එතනදී අර ඔයගලන්ගේ අද 3D graphics එකත් මම හිතන්නේ ටිකක් තියෙන නිසා මේ තව ලින්ක් එකක් පුළුවන් නම් පෙන්නන්න. ඔල සමහරට අහලා ඉති අර මෙරාක් යුනයිටඩ් කියලා 3D animate එකක් එන්නේ. දැන් ළඟදි ටිකක් ප්‍රසිද්ධ වුණා. ඔය රෑන්ඩි ක්‍රිස් කියලා මෙන්නම මෙයාගේ ඒජ් එක විතරක් example එකට ගන්න. මෙරාක් යුනයිටඩ් කියන්නේ අර business එක නමයි රෑන්ඩි ක්‍රිස්. දැන් මෙයා කරන්නේ 3D animations, 3D සහ 2D animations මෙයා කරන්නේ. එතකොට මෙතනදී අනිවාර්යයෙන්ම tools පාවිච්චි වෙනවා. මෙතනදී 3D software පාවිච්චි කරනවා, 2D animation පාවිච්චි වෙනවා, colors කියන artistic හැකියාව ගැන අමුතුන් කියන්න ඕනේ නෑනේ මේ අඳපු දේවල් දෙකක් දැක්කම. මට මෙයා උදාහරණ ගන්න ඕන වෙන හේතුවක් නිසා නෙමෙයි. මේ මිනිස්සු ඔයගොල්ලෝ දන්නවත් ඇති ඔයගොල්ලෝ මම දන්නේ ඇර කියන්නේ. Eminem කියන ආටිස්ට් ඔයගොල්ලෝ දන්නවද? රැපර් කෙනෙක් හැටියට ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක්. මේ Eminem කියන ආටිස්ට් මෙයා ගිය පෙබරවාරි වල එයාගේ සින්දුවක තහතකු ඔෆිෂියල් මියුසික් එකේ 3D animation එක මියුසික් වීඩියෝ එක හදන්නේ මෙයා. කොහොමද එයා එක කරලා තියෙන්නේ? දැන් මෙයාට කිසිම මෙයාට 3D වැඩ පුළුවන් වුණාට මම මේක නිකන් දැනට ප්ලේ වෙන දාන්නම් මේ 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 ගොඩ්සිලා කියන වීඩියෝ එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ එයාගේ මොකද්ද කරපු හැකියාව කියලා ලෝකෙට පෙන්වන්න. එයා මේ දැනටම Eminem ගේ කරපු සින්දුවකට එයා ගොඩක් ආස නිසා එයා වෙනමම වීඩියෝ එකක් හදලා එළියට දාන. ඒ දාපු මේ වීඩියෝ එකේ ක්වොලිටි ලෙවල් එක දැක්කයින් පස්සේ මේක දැන් දැනටම පේනවා 9 මිලියන් views තියෙනවා. ඒ කාලේ මිලියන 4-5ක් වගේ තිබ්බ කාලයක්. ඉස්සර ලොකු ඇට්‍රැක්ෂන් එකක් හම්බෙද්දී ඒකින් එයාට තැනක් හම්බෙලා මේකේ ස්ටුඩියෝ එක මොකද ආටිස්ට් කෙනෙක්ගේ ස්ටුඩියෝ එකක් මේන්ටේන් කරන අපේ වගේ නෙමෙයි ලොකු කම්පැනි එකක් මේන්ටේන් කරන ආටිස්ට් කෙනෙක්ගේ රිලීස් එකක් කියනවා. ඒගොල්ලෝ මෙයාව කන්ටැක්ට් කරලා ඊට පස්සේ මේ හැකියාව දැකලා එයාට අවස්ථාව හම්බෙනවා. ඒකෙන් තමයි එයා Eminem ඊට පස්සේ අන්තිම සින්දුවේට ගිහිලා බැලුවොත් මම හිතන්නේ ටෝන් ඩෙෆ් මේ තියෙන මොනවද කියලා. මම මේක කියලා එකක් වෙන්නනම් මේ මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න පුළුවන්. මට පෙන්නන්න ඕනේ මේකයි. ඩිරෙක්ටර් ඇන්ඩි ක්‍රිසින්. ඒ කියන්නේ මෙයා මෙතනදී එයාගේ IT පාවිච්චි නොලෙජ් එකයි එයාගේ ආටිස්ටික් හැකියාව ලොකුට පාවිච්චි කරලා දෙයක් කරනවා. ඊ යමතුරුව වීඩියෝ එකේ ඩිරෙක්ටර් වෙන්නෙත් මෙයා. ඉතින් ඒක හිතාගන්න බැරි ලෙවල් එකක් ඒක මේ ආටිස්ට් කෙනෙකුට කොහොමද එච්චර දෙයක් කරන්න පුළුවන් කියන්නේ මොකද අපි හිතන්නේ නැහැ සාමාන්‍ය ඔච්චර දෙයකට යයි කියලා.
ඉතින් මේ graphic designer කෙනෙක් 3D artist කෙනෙක් එයා TV channels වල වැඩ කරලා තියෙන්නේ IT knowledge එක අනිවාර්යයෙන්ම ඕනේ පොඩි වලින් තමයි කරන්නේ ඉතින් මේවා මේ උදාහරණ අපිට සමහර උදාහරණ මම කියන්න මේ ප්‍රශ්න මොකක්ද නැති නිසා පස්ස තිරනවා කවුරු එක පාර අහන්න අපිට වෙලා යන නිසා මේ 3D graphic designer කියන එක පාවිච්චි කරනවා අපේ එක customer කෙනෙක්ගේ තියෙනවා web based product එකක් web application එකක් නමුත් ඒගොල්ලෝ ඒකේ graphics පාවිච්චි කරනවා visualizations කියන්නේ graphs අඳින්න 3D animators ලා එක වැඩ කරනවා ඒකේ ඒගොල්ලෝ මට උගලන්ට එක පාට විස්තර ගොඩක් කියන්න තු කියන්න අමාරු තේරුම් ගන්න දෙන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ කරන්නේ ඔයිල් ඇන්ඩ් ගෑස් ඉන්ඩස්ට්‍රි එකේ ඔය මොහොතේ තියෙන ඔයිල් රිග්ස් තියෙන ඇතුළට මේ ගොඩක් ගිහිල්ලා මේ ඔයිල් ගන්න අර ස්ටේෂන්ස් වගේ හයි කළා දෙන අන්න ඒවල පාවිච්චි වෙන එක එතකොට ඒකට කොහොමද 3D ඩිසයින් කෙනෙක් සම්බන්ධ වෙන්නේ කියලා එකපාර හිතෙන්නේ නැහැ නේ ඔයිල් රිග් එක කොහොමද 3D ඩිසයින් කෙනෙක් දැන් මොනවද කරන්න තියෙන්නේ කියලා ඒගොල්ලන් ඒ දීලා තියෙන software එකේ හැටියට manufacturing plant එක අපි කියමු මේ වගේ එක එක products එනවා කියලා ඒක ඊට පස්සේ camera එකකින් අරගෙන product එක මොකක්ද කියලා identify කරනවා identify කරගෙන ඒක map කරන්න ඕනේ 3D object එකට අන්න ඒ map කරන objects ඒගොල්ලෝ model කරනවා ඊට පස්සේ ඒකේ සමහර දේවල් product එකේ තියෙනවා නම් text ඒවා read කරනවා ඉතින් ඔය වගේ එක එක වැඩ අමුතු solutions ඒගොල්ලෝ දෙනවා එතනදී 3D graphics ඔක්කොම පාවිච්චි වෙනවා. ඒතකොට අපිට අර student කෙනෙක් හැටියට සමාජ හිතාගන්න බෑ බැරි industries වල 3D graphics පවා පාවිච්චි වෙනවා. UI UX කියන ඒවා ලොකුවට පාවිච්චි වෙනවා. අර අපි සාමාන්‍යයෙන් හිතන්නේ data enter කරනවා, query form එක type කරනවා, ඒක සේකම database එකේ. උතනින් එහාට දෙයක් අපිට හිතෙන්නේ නැහැ. අපේ දැන් YouTube එකේ ඔයගලන්ට තියෙනවා search කරලා බලන්න IT කොහොමද use වෙන්නේ. ඇත්තටම ගිය අවුරුදු සැකතුලද වගේ අපිට හිතාගන්න බැරි ඉන්ඩස්ට්‍රීස් වලට IT ඇවිල්ලා තියෙනවා. තේරුණේ නැද්ද නැත්තම් ඔව් ආ So you did receive any questions, ma'am? Not anything on the chat. That was from Sagis Deshan, I answered. Okay. So thank you very much for that very much informative session, Janaka. And also thanks for Roshan. He is the key initial contact for your company for do these things. And Miss Kanchana also. And we hope we can do something with the interviews. And we will be continuing our partnership with the industrial, that means a remote training group. So for that one, Janaka, those who participated to interview will be come, no? One or two? Yes, could be. We'll have to check with Kanchana. There are and different people. Thank you for you all for these sessions and interviews and everything. And especially that grid is very useful for students. Mama kina lama inta me. ඒ ග්‍රිඩ් එක ඕගොල්ලෝ මම හිතන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඇති යනක පොඩ්ඩක් එක දාන්න මම දාන්න. ගාලා මම ස්ක්‍රීන්ෂොට් එක මේකේ chat එකේ දාන්න පොකටක් කියලා. ඒක බලලා ඕගොල්ලෝ ඔය ස්ට්‍රක්චර් එක අරගෙන ඕගලන්ගේ ටික ඕගොල්ලම ඇසස් කරගන්න. කොච්චර ටෙක්නිකල් තියනවද? ටෙක්නොලොජි කොච්චර තියනවද? ඇනලිටිකල් කොච්චර තියනවද? එහෙම බලලා ඕගලන්ට පුළුවන් හොයාගන්න මොන රෝල් එකද ඕගලන්ට ගොඩක් හරියන්නේ. ඔව්. Okay, with that we will be conclude today's session and have a nice day for you.
call, and special again I thank for Mr. Janaka and Kanchana and Roshan and those who participate for interviews and right stakeholder meetings. Thank you, Asant, and it's very good that you are taking an initiative in including ICT subjects in a arts and commerce stream of students, so they would definitely benefit from them. So we'll do our best to help you in any way. So please do contact us, check with Kanchana. So we are having many programs, so we'll do more things in the future. Thank you for the opportunity. Thank you. Yes, also thanks for the student and the staff members for participating. Okay, thank you. Bye. Okay, have a nice day. Bye.